सर माइक कौन? अयो सर थोड़ी लमाई नहीं थी गना करने पर थोड़ी लमाई होना में थोड़ी लमाई होना में मत लमाई है लेकिने हरे जी आपे लमाई सुबह दे ऐसा ना गुड मॉर्निंग आई बोन गुड मॉर्निंग सर आई बोन राइट वाव पढ़े थे आपी हमारे क्लास से कर दाना को वा इकोल है दारुआन था ए हमारे क्लास से के इन तमाई में विधि टा प्याद वाला तेक एकतु वे ने राइट ये ना पी बड़े पटांगा मु है बाई थिंग अद हमारे क्लास से का डेम्मा था लोकु पीरिसा क्लास से का तेक एकतु वेला ना नहने दिसी हाथले हाथ पे जरा तमाई तामिन ने तमाई हार्सी ये पनहिंग उड़े इन इतिहास बांटिया हर्द अने आओ हार्सी ये पनहा किंग दिसी ये पनहा क्या ने दिसी या कविल ने याद खाली ऐसे आईडी में हाँ तुमसे आप दी ना और आईडी से लेकिन क्लास से कटे इतने तुमसे ये पनहा तुमसे ये हटा उड़ा आटे ये उठ याना हार्सी ये पनहें उड़ इक्या ने हमें दावस गोल्डी के बारे में नहीं थी ओ हमें दावस कम सी या कुछ तरह इन्हें हमें दावस कम सी ये कटा आसान प्रमाण या क्लास से कटे एक तो इन्हें इक्या ने रिकॉर्डिंग में कितना वाला समाहर रिकॉर्डिंग थी ना व्यूज पांसी ये पन पुआ हार्सी ये तो उनसी ये पांसी ये व्यूज थी हर द इक्या ने दावस कुक को बोल दावस ट्यूट्स की हार्सी ये पना हम मैं की पीरला इन्नो दागी एक मिन හරිද ඒකනේ වැඩේ තියෙන්නේ කොච්චර සුන්දර දසුනක්ද නේ සර් ඒක ඔය වෙනවනම් කොච්චර හොඳයිද ඒක හරි ඒ වෙන්නේ නැහැ නේද මොකද කරන්නේ කවන්නේ රෙකෝඩින් එක බලලා ඉතින් 100ක් විතර ඉගෙන ගන්නවා ඉතින් රෙකෝඩින් එක හොඳයි අද ක්ලාස් එකේ ගොත්තව තියෙනවා කො එමිලි පිටියේ සර් කෙනෙක්ගේ ඒ ගැන තමයි දැනුවත් කරලා ඉතින් මම කනගාටු වෙනවා පුතේ මේ වෙලාවට ක්ලාස් එක දාන්න වෙච්ච එක ගැන මම එච්චර හිතුවේ නැහැ. එහෙම ක්ලාස් එකක් තියෙයි කියලා ඉතින් කවන්නෑ. ඒ සර්ගේ ක්ලාස් එකට සම්බන්ධ වෙන්නේ ඒගොල්ලෝ මගේ රෙකෝඩින් එක බලන්න මගේ අමනාපයක් නැහැ ක්ලාස් එකට ගියා කියලා. මගේ වෙන්න ඕන කියලා නීතියක් නැහැ හොඳේ. හරිද? රෙකෝඩින් එක දානවනේ මම. ඒක බලන්න පුළුවන් නේ. හරි. එතකොට අපි ටියුට් එක පෙරලගෙන අපේ පාඩමට සම්බන්ධ වෙමු. අදාපිට කතා කරන්න තියෙන්නේ අපි ඉරිදා පටන් ගත්තා අපේ අගෝස්තු මාසයේ ටියුට් එකේ පළවෙනි අනුමාත්‍රකාව කතා කරලා අවසන් කරලා තියෙන්නේ පැරණි සමාජ සංවිධානය කියන අනුමාත්‍රකාව කතා කරලා තියෙන්නේ අදාපිට කතා කරන්න පුළුවන් පුතේ නීති හා සම්ප්‍රදාය කියන දෙවෙනි අනුමාත්‍රකාව මොකක්ද නීති හා සම්ප්‍රදාය කියන දෙවෙනි අනුමාත්‍රකාව අපිට කතා කරන්න පුළුවන් හොඳයි නීති හා සම්ප්‍රදාය පිළිබඳ අපි කතා කරමු ඔබ දන්නවද මේ ඓතිහාසික යුගයේ තුල මොන වගේ නීති රීති මොන වගේ සම්ප්‍රදායන් ගොඩනැගිලා තිබුණද කියලයි මේ මාතෘකාවේදී අපි කතා කරන්නේ එහෙනම් අනුමාතෘකාව තමයි ඓතිහාසික යුගයේ නීති හා සම්ප්‍රදාය ඒ දරුකටව මේ නීති රීති දැන් නීති රීති සහ සම්ප්‍රදායන් කියවම දෙකක්නේ නීති රීති සහ සම්ප්‍රදායන් කියවම දෙකක් දැන් නීති කියලා කියන ඒවා කෙනෙක්ව උල්ලංඝනය කරොතින් ඒකට දඬුවමක් ලැබෙනවානේ දැන් නීතියක් කැඩුවොත් නීති උල්ලංඝනය කරොතින් අනිවාර්යම පුතේ දඬුවමක් ලැබෙනවානේ දඬුවම් ලැබෙනවා නීති කඩ කරොතින් හැබැයි සම්ප්‍රදායන් संप्रदाय कौर हर के कड़करा किला नीति दंडी संप्रदाय कड़कर शिष्ट संपन्न ने समाजे विवेचने गर्भमट लाख्य सिद्धियाट पाते संप्रदाय नीति रीति बलवत्म संप्रदाय संप्रदाय उल्लंघने करो तीन मंत्री विधि සමාජය තුල
विवेचने लाक वेनवा गरहुमट लाक वेनवा एहेनम अपि मे कथा करन्न हदन्ने ऐतिहासिक युगे तुल गोडनगिल्ला तिबुनु नीति रीति हा संप्रदायन पिलिबंद दरुपटाव जन समाजयकट नीति रीति हा संप्रदायन अवश्य वेन्ने अयि जन समाजयकट नीति रीति हा संप्रदायन अवश्य वेन्ने अयि अवश्य वेन्ने पुता ए जन समाजे सामकामी प्रवृत्तिट जन समाजे वेसन मिनिस्सुंट आरक्षाकारीव सुरक्षितव जीवत्वीम सदा अनिवार्यम पुते रटट ओण करनवा जन समाजेट ओण करनवा नीति रीति हा संप्रदाय नेद नीति रीति संप्रदाय नेति उनोति मुकद वेन्ने नीति रीतियाक नेत्ता नीतिया ए रटे नेत्ता मिनिस्सु तमंत कैमिति कैमिति देवाल करनवानी नेद मिनिस्सु होरकां कराय मिनी मराय वंचा कराय नेद ने समाजे तुल अकटयुतुकां वेडि वेन्न पुलुवा एनमे समाजे तुल सिदुवन अकटयुतुकां वलक्वला आरक्षाकारी सुरक्षित जन समाजयक बिहिकिरीम सदहा तमयि जन समाजयकट नीति रीति ओण वेन्ने एहेनम दरुपटाव ऐतिहासिक युगे मेरट पालने करपु रजवरु मेरटे सुरक्षित भावे सदहा मेरटे जनतावगे में आरक्षाव सदहा मेरटे जनसमाजे सामकामी करन्न ए रजवरु एक एक कालवल विविध वर्गे नीति रीति संपादने करगन तिबुना एहेना होंद नीति रीति पद्धतिया ऐतिहासिक युगे पवा मेरटे गोडनगागन पालने करन्न अतीत रजवरु කටයුතු කරලා තියෙනවා දරුපටව ඔබ දන්නවද මේ ඓතිහාසික යුගයේ මේ රටේ ගොඩනැගිලා තිබ්බ නීති රීති මොනවද කියලා අපිට 100% අවබෝධයක් ලබා ගන්න බෑ රජ කාලේ මේ රටේ ක්‍රියාත්මක වෙච්ච නීති රීති පද්ධතිය පිළිබඳ පූර්ණ අවබෝධයක් අපිට ලබා ගන්න ප්‍රමාණවත් සාධකම වෙන්නේ නෑ 100% නීති රීති පිළිබඳ අවබෝධයක් ලබා ගන්න බෑ ඒකට හේතුව තමයි එහෙම නීති රීති පිළිබඳ විතර වෙනම ලියවිච්ච පොත්පත් බොහොම අඩුයි එහෙම අපේ රටේ ක්‍රියාත්මක වෙච්ච නීති රීති අලලා ලියවුණු සාහිත්‍යමය ග්‍රන්ථ නැහැ ඒ නිසා අපිට ඓතිහාසික යුගයේ මේ රටේ ක්‍රියාත්මක වෙච්ච නීති රීති පිළිබඳ අවබෝධයක් ලබා ගන්න බෑ පූර්ණ අවබෝධයක් පූර්ණ 100% අවබෝධයක් ලබා ගන්න බැ අපිට යම් තරමක අවබෝධයක් ලබා ගන්න පුළුවන් ඓතිහාසික යුගයේ මේ රටේ ක්‍රියාත්මක වෙච්ච නීති පද්ධතිය පිළිබඳ මේ රටේ ලියවුණ සෙල්ලිපි ඇසුරෙන් මේ රටේ ලියවුණු සෙල්ලිපි උපයෝගී කරගෙන මේ රටේ රචිත ශිලා ලේඛන ඔස්සේ අපිට යම් තරමක අවබෝධයක් ලබා ගන්න පුළුවන් ඓතිහාසික යුගයේ තුල මෙන්න මේ වගේ නීති රීති පද්ධතියා මෙන්න මෙවැනි සම්ප්‍රදායන් ඓතිහාසික යුගයේ තුල ක්‍රියාත්මක වුණා කියලා. රයිට්. එහෙනම් සෙල්ලිපි උපයෝගී කරගෙන අපේ රටේ ඓතිහාසික යුගයේ තුල ක්‍රියාත්මක වෙච්ච නීති රීති හා සම්ප්‍රදායන් පිළිබඳ අපි හොයාගෙන යමු. දරුපටව ඔබ දන්නවද මේ අපේ රටේ මුල්ම රාජධානිය අනුරාධපුර රාජධානියනේ. අපේ රටේ බිහි වෙච්ච පළමු රාජධානිය තමයි පුතේ අනුරාධපුර රාජධානිය. මේ අනුරාධපුර රාජධානියේ බලාගන්න මේ අනුරාධපුර රාජධානියේ අවසානෙට රජකම් කරපු රජවරු දිහා බැලුවම අනුරාධපුර යුගයේ අවසාන පාලකයෝ දිහා බැලුවම ඒ අවසාන පාලකයෝ රජ වෙලා තියෙන්නේ එකම පෙළපතකින්. ඒ පෙළපත තමයි මානවම්ම රජ පෙළපත මොකක්ද නම මානවම්ම රජ පෙළපත මේ අනුරාධපුර යුගයේ අවසාන පාලකයෝ සියල්ලම පාහේ එකම පෙළපතකින් රජ වෙච්ච අය ඒ පෙළපතට අපි කියන්නේ මානවම්ම රජ පෙළපත කියලා. දැන් ඔබ දන්නව නේද මේ අනුරාධපුර යුගයේ අවසාන පාලකයා කවුද කියන්න බලන්න අනුරාධපුර යුගයේ අවසාන පාලකයා පස්වන මහින්ද. ඔව් පස්වන මහින්දනේ නේද? පස්වන මහින්ද තමයි අනුරාධපුර යුගයේ රජකම් කරපු
අවසාන පාලකයා. දැන් ඊට කලින් පස්වන මහින්දට කලින් හිටියා හතරවන මහින්ද, හතරවන මිහිඳු. ඊට කලින් හිටියා දෙවන සේන, පළවන සේන, මානවම්ම, ඔය වගේ රජවරු ගණනාවක් හිටියා. ඒ ඔක්කොම එකම රජ පෙළපතකින් රජ වෙච්ච අය. අපි ඒගොල්ලන්ට කියනවා පුතේ මානවම්ම රජ පෙළපත කියලා. මෙන්න මේ මානවම්ම රජ පෙළපතට අයත් රජවරු විසින් නිර්මාණය කරපු සෙල්ලිපි බොහෝ ප්‍රමාණයක් ලංකාවේ දකින්න පුළුවන්. මානවම්ම රජ පෙළපතට අයත් රජවරු විසින් නිර්මාණය කරපු සෙල්ලිපි විශාල ප්‍රමාණයක් අපිට ලංකාව ඇතුලේ අද දැක ගන්න පුළුවන්. අන්න ඒ සෙල්ලිපි වල පැහැදිලිව සඳහන් වෙලා තියෙනවා මේ රටේ ඓතිහාසික යුගයේ තුල ක්‍රියාත්මක වෙච්ච නීති රීති පිළිබඳ, බොහෝ නීති රීති පිළිබඳ ඒ සෙල්ලිපි වල වාර්තා කරලා තියෙනවා. ඔබ දන්නවද පුතේ මේ මානවම්ම රජ පෙළපතට අයත් සෙල්ලිපි වල සඳහන් වෙලා තියෙනවා ඒ කාලේ මේ නීතිය හා සම්බන්ධව කටයුතු කරපු, නීතිය හා සම්බන්ධව ක්‍රියාත්මක වෙච්ච ආයතන දෙකක් පිළිබඳ තොරතුරු. මේ මානවම්ම රජ පෙළපතට අයත් සෙල්ලිපි වල සඳහන් වෙලා තියෙනවා ඒ කාලේ මේ රටේ ක්‍රියාත්මක වෙච්ච නීතිය හා සම්බන්ධව කටයුතු කරපු ආයතන දෙකක් පිළිබඳ තොරතුරු. ආයතන කීයක් ගැන තොරතුරු සඳහන් වෙලා තියෙන්නේ? ආයතන දෙකක් පිළිබඳ තොරතුරු සඳහන් වෙලා තියෙනවා. ඒ ආයතන දෙක ඒ සෙල්ලිපිවල හඳුන්වලා තියෙන්නේ කොහොමද දන්නවද? එක ආයතනයක් හඳුන්වලා තියෙනවා පුතේ වඩාල කියලා. මොකක්ද? එක ආයතනයක් හඳුන්වන්න භාවිතා කර පදේ තමයි වඩාල. එහෙනම් මේ මානවම්ම රජපෙළපතටත් සෙල්ලිපිවල ඓතිහාසික යුගයේ මේ රටේ නීතිය හා සම්බන්ධව ක්‍රියාත්මක වෙච්ච ආයතන දෙකක් පිළිබඳ තොරතුරු වාර්තා කරලා තියෙනවා. ඒ ආයතන දෙකෙන් එකක් නම් කරලා තියෙන්නේ පුතේ වඩාල කියලා. මොකක්ද නම? වඩාල. මේ වඩාල කියන එකේ තේරුම තමයි, මේ වඩාල කියන පදේ අර්ථය තමයි පුතේ විවස්ථාදායකය කියන එක. වඩාල කියන එකේ සරල අර්ථය තමයි විවස්ථාදායකය කියන එක. එතකොට මේ විවස්ථාදායකයෙන් කෙරෙන්නේ මොකක්ද? දැන් විවස්ථාදායකයෙන් කරන කාර්ය මොකද්ද පුතේ මට කියන්න? විවස්ථාදායකයෙන් කරන කාර්ය මොකක්ද? නීති සම්පාදනය කිරීම. නීති සම්පාදනය කිරීම නේ පුතේ. නීති සම්පාදනය කරන එක තමයි විවස්ථාදායකයකින් කෙරෙන්නේ. දැන් වර්තමාන ශ්‍රී ලංකාවේ විවස්ථාදායකයක් තියෙනවානේ. ඒ කියන්නේ නීති සම්පාදනය කරන තැන ලංකාවේ තියෙනවානේ නේද? අද නම් අපි ඒකට කියන්නේ මොකක් කියලාද? අද නීති සම්පාදනය කරන ඔව් විවස්ථාදායකයට පුතේ අද අපි කියන්නේ පාර්ලිමේන්තුව කියලානේ. ශ්‍රී ලංකා පාර්ලිමේන්තුව තමයි අද අපේ රටේ ක්‍රියාත්මක වෙන නීති සම්පාදනය කරන විවස්ථානායකය. ශ්‍රී ලංකා පාර්ලිමේන්තුව. පාර්ලිමේන්තුවෙන් තමයි වර්තමාන ශ්‍රී ලංකාවට ඕන කරන නීති සම්පාදනය කරන්නේ. එතකොට මේ වඩාල කියන එකේ තේරුම තමයි විවස්ථානායකය නොහොත් පාර්ලිමේන්තුව කියන එක. එතකොට විවස්ථානායකයෙන් කෙරෙන්නේ නීති සම්පාදනය කරන කාර්යනේ. නීති සම්පාදනය කරන්නේ විවස්ථානායකය. එතකොට රජ කාලේ ඓතිහාසික යුගයේ නීති සම්පාදනය කරේ කොතනින්ද? නීති හැදුවේ කොතනින්ද? රජසභාව. ඔව්. ඓතිහාසික යුගයේ නීති හදන්නේ නීති ක්‍රියාත්මක කරන තැනින්මයි. ඒ කියන්නේ රාජ්‍ය සභාවමයි. රාජ්‍ය සභාවමයි නීති හදන්නේ. හදපු නීති ක්‍රියාත්මක කරන්නේ එක තැනකින් රාජ්‍ය සභාවේ. තරමේ රාජ්‍ය සභාවට තමයි නොකිය රාජ්‍ය සභාව නොකිය මෙතන දීලා තියෙන පදේ මොකද්ද? වදාල. මොකක්ද? රාජ්‍ය සභාව කියන පදේ මෙතන දෙන්නේ නැතුව ඒකට භාවිතා කරලා තියෙන මේ මානවම්ම සෙල්ලිපි වල භාවිතා කර පදේ තමයි මොකක්ද? වදාල. මොකද භාවිතා කර පදේ? වදාල. මෙතන මේ වදාල කියලා කියන්නේ රාජ්‍ය සභාව කියන අර්ථය. දැන් ඔබට මම උගන්වලා තියෙනවා පාඩම් අංක 4-10 වසරේ මේ අපි රාජ්‍ය සභාව කියලා කිව්වට මේ මානවම්ම රජ පෙළපතේම සෙල්ලිපි වල රාජ්‍ය සභාව හඳුන්වන්න තව නමක් භාවිතා කරලා තියෙනවානේ. මොකක්ද? වදාල කියන පදයට අමතරව ඔව් රාජ්‍ය සභාවට කෝ ඒ කාලේ අනිත් නම් මොකද්ද පුතේ?
එක්තන සමය නේ නේද එක්තන සමය ඔව් එක්තන සමය කියන පදේ භාවිතා කරලා තියෙනවානේ එතකොට වදාළ කියලා කියන්නේ එක්තන සමය තමයි වදාළ එක්තන සමය කියන පද දෙකෙන් හඳුන්වන්නේ අපි කියන රාජ්‍ය සභාව රාජ්‍ය සභාවට තමයි පුතා කියලා තියෙන්නේ වදාළ සහ එක්තන සමය කියලා එහෙනම් හොඳට මතක තියාගන්න ඓතිහාසික යුගයේ එහෙම නැත්නම් රජ කාලේ නීතිය හා සම්බන්ධව කටයුතු කරපු ආයතන දෙකක් ගැන සෙල්ලිපි වල සඳහන් වෙනවා ඒ ආයතනයක් තමයි සරල බසින් කිව්වොත් රාජ්‍ය සභාව එහෙම නැත්නම් කිව්වොත් එක්තන සමය එහෙම නැත්නම් මේ මානවම්ම සෙල්ලිපි වල කියන ආකාරයට වදාළ වදාළ කියන ආයතනය නීති සම්පාදනය කරපු ආයතනය නීති හදපු තැන තමයි වදාළ එහෙම නැත්නම් එක්තන සමය එහෙම නැත්නම් රාජ්‍ය සභාව ඊළඟට මේ මානවම්ම සෙල්ලිපි වල සඳහන් වෙනවා නීතිය හා සම්බන්ධව කටයුතු කරපු තවත් ආයතනයක් ඒකට කියනවා පුතේ මොකක් කියලාද සභාව මොකද්ද කියන්නේ සභාව වදාළ සහ සභාව නමින් තමයි ඒ ආයතන දෙක හඳුන්වලා තියෙන්නේ අපේ ළමයි දන්නවා සභාව කියන්නේ කුමකටද කියන එක සභාව කියන්නේ මොකේදද ඔව් සභාව කියලා කියන්නේ අධිකරණයට නේද දැන් අපි උසාවිය ඔව් අපි අද අපි කියනනේ උසාවිය අධිකරණය කියලා යුක්තිය පසඳලන ස්ථානයට නඩු විභාග කරන ස්ථානයට කියනවා අද අපි උසාවිය නොහොත් අධිකරණය කියලා නේද හැබැයි රජ කාලේ අධිකරණයේ හැඳින්වීමට භාවිත කරපු පද දෙකක් තිබුණා ඒක ජනප්‍රිය පදේ තමයි සභාව සභාව නොයදන තැන්වල අධිකරණය හඳුන්වන්න භාවිත කරපු තව නමක් තිබුණා ඒ මොකක්ද මහලේ මොකක්ද සභාවට අමතරව අධිකරණය හඳුන්වන්න භාවිත කර තව පදයක් තමයි මහලේ මහලේ කියන පදේ නොත් අධිකරණය හඳුන්වලා තියෙනවා හැබැයි මේ මානවම්ම රජපලපතපයත් සෙල්ලිපිවල නීතිය හා සම්බන්ධව ක්‍රියාත්මක වෙච්ච ආයතන දෙක නම් කරලා තියෙන්නේ වදාළ සහ සභාව කියන පදවලින්. මොකද නම වදාළ සහ සභාව කියන පදවලින්. ඔතන සභාව කියන්නේ අධිකරණයට යුක්තිය පසඳලන ස්ථානයට. ඊට අමතරව මේ අධිකරණය හඳුන්වන්න භාවිත කරපු තව නමක් තමයි මහා විනිශ්චය ශාලාව. මහා විනිශ්චය ශාලාව මහලේ සභාව කියන පදවලින් ඓතිහාසික යුගයේ අධිකරණ පද්ධතිය හඳුන්වලා තියෙනවා. එහෙනම් දැන් මේ අපි කතා කර කර යන්නේ අපි අද මේ කතා කරන්න උත්සාහ කරන්නේ ඓතිහාසික යුගයේ එහෙම නැත්නම් රජ කාලේ මේ රටේ ක්‍රියාත්මක වෙච්ච නීති රීති හා සම්ප්‍රදායන් මොනවද කියන එක ධන සමාජයේ සුරක්ෂිතභාවයට ධන සමාජයේ සාමකාමී පැවැත්මට රටකට අනිවාර්යයෙන්ම නීති රීති පද්ධතියක් නිපදවා ගත යුතුමයි සාමකාමී පැවැත්ම සඳහා. එතකොට ඓතිහාසික යුගයේ රජවරු මේ ජන සමාජයේ තිරසර පැවැත්මට සාමකාමී පැවැත්මට නීති රීති හා සම්ප්‍රදායන් නිපදවාගෙන තිබුණා. ඒ නිපදවාගත් නීති රීති හා සම්ප්‍රදායන් ගැන තමයි අපි හොයාගෙන යන්නේ. එහෙම හොයාගෙන යනකොට අපිට මුණ ගැහුණා මානවම් රජපලපතට අයත් සෙල්ලිපිවල සඳහන් වෙලා තිබුණා ඓතිහාසික යුගයේ නීතිය හා සම්බන්ධව කටයුතු කරපු ආයතන දෙකක් පිළිබඳ එකක් වදාළ අනෙත් එක තමයි සභාව. ඒ ආයතන දෙක නම් කළා තිබුණේ වදාළ සහ සභාව කියන පදවලින්. ආපහු කියන්න වදාළ සහ සභාව කියන පදවලින් තමයි ඒ ආයතන දෙක නම් කරලා තිබුණේ. දැන් අද නම් වර්තමාන ලංකාවේ නම් අද වෙනකොට නීතිය හා සම්බන්ධව කටයුතු කරන ආයතන කීපයක් තියෙනවා නේද? දැන් ව්‍යවස්ථාදායකය කියමුකෝ. ඊළඟ පාර්ලිමේන්තුව නීති හදන තැන. අධිකරණය නීති නේද? යුක්තිය පසඳලා තැන. ඊළඟට ශ්‍රී ලංකා පොලිසිය. ඊළඟටතරව මානව හිමිකම් කොමිසම. ලකාන්තා හා ළමාන් කාර්යාංශය. ඔය වගේ නීතිය හා සම්බන්ධව කටයුතු කරන ආයතන ගණනාවක් තියෙනවානේ නේද? ශ්‍රී ලංකා පොලිසිය වේවා ළමාහා කාන්තා කාර්යංශය වේවා මානව හිමිකම් කොමිසම වේවා අධිකරණ පද්ධතිය ශ්‍රී ලංකා පාර්ලිමේන්තුව ඔය වගේ අද වෙනකොට මේ නීතිය හා සම්බන්ධව කටයුතු කරන ආයතන ගණනාවක් තිබිලා තියෙනවා. නමුත්
රජකාල හොඳට මතක තියාගන්න නීති හා සම්බන්ධව කටයුතු කරපු ආයතන දෙකක් පිළිබඳව තමයි අපිට වාර්තා වෙන්නේ. හරි අපි මේ ටික ලියාගෙන ඉස්සරහට කතා කරගෙන යමු නේද? මාතෘකාව නීති හා සම්ප්‍රදාය වෙන එකද කරන්නේ? ඔව් 10 මොකද? 10 6 වෙනි ටියුට් එකද කරන්නේ? ඔව් 10 6 වෙනි පාඩම කරන්න ඕන වටා. 6 වෙනි පාඩමද? ඔව් 6 වෙනි පාඩම අපි පටන් ගත්තා නේද ඉරිදා. ඉරිදා ක්ලාස් එකේ පාඩම් පටන් ගත්තා. එක මාතෘකාවක් ඉවර කරා දෙවෙනි මාතෘකාව පටන් ගන්න. දෙක නීති හා සම්ප්‍රදාය. නීති හා සම්ප්‍රදාය පිටුවාංක 4 තියෙන්නේ නෝට් එක බලා ගන්න. ප්‍රකාශයක් දාලා තියෙනවා. සමාජයක් යහපත් ලෙස පවත්වාගෙන යාමට සමාජයේ විසින් සම්මත කරගන්නා පොදු පිළිගැනීම් ඉතා වැදගත්ය. හරිද? සමාජයක් යහපත් ලෙස පවත්වාගෙන යාමට සමාජයේ විසින් සම්මත කරගන්නා පොදු පිළිගැනීම් ඉතා වැදගත්ය. නීති බවට පත්වන්නේ එසේ සම්මත කරගන්නා ලද පොදු පිළිගැනීම්ය. ඔව්. දැන් නීති වෙන්නේ නීති බවට පත් වෙන්නේ අපි පිරිසක් එකතු වෙලා පොදුවේ සම්මත කරගන්න දේවල් නේද? නීති හදන්නේ අපිමනේ නේද? අපිට ඕන කරන නීති අපිමයි හදන්නේ. ජන සමාජයකට ඕන කරන නීති ජන සමාජ විසින්ම තමයි නිෂ්පාදනය කරගන්නේ. හරි. ලියන් ඡේදයක් මේ විදිහට ලියන්. ඓතිහාසික යුගයේ ඓතිහාසික යුගයේ මෙරට තුල නීතිය හා සම්බන්ධව කටයුතු කළ ඓතිහාසික යුගයේ මෙරට නීතිය හා සම්බන්ධව නීති රීති හා සම්බන්ධව කටයුතු කළ නීති රීති හා සම්බන්ධව කටයුතු කළ ප්‍රධාන ආයතන මොනවාදැයි යන්න අවබෝධ කරගත හැකි වනුයේ ප්‍රධාන ආයතන මොනවාදැයි යන්න අවබෝධ කරගත හැකි වනුයේ අවබෝධ කරගත හැකි වනුයේ ක්‍රිස්තු වර්ෂ නමවන සියවසේ ලියවුණ මානවම්ම රජ පෙළපතට අයත් ක්‍රිස්තු වර්ෂ නමවන සියවසේ ලියවුණ මානවම්ම රජ පෙළපතට අයත් සෙල්ලිපි මගිනී වෙනත් පාඩ පෑනකින් ලියන්න එහි
එහි එහි වදාළ සහ එහි වදාළ එහි වදාළ සහ සභාව යනුවෙන් එහි වදාළ සහ සභාව යනුවෙන් එහි වදාළ සහ සභාව යනුවෙන් එහි වදාළ සහ සභාව ඔව් ඔව් ඕකේ ඔව් මේ 10 වසර පන්තිය නෙමෙයිද 10 වසර නෙමෙයි 11 වසර ඇයි නැසලි ඉංගිකාව ඒකයි ඇහුවේ ගෲප් එකට දාලාද ඔව් සර් අනේ සමාවෙන් වැරදිලා වැටිලා ඇත්තේ අද 10 වසර පන්තියක් කරන්නේ නැහැ එහි වදාළ සහ සභාව යනුවෙන් එහි වදාළ සහ සභාව යනුවෙන් ආයතන දෙකක් පිළිබඳ ආයතන දෙකක් පිළිබඳ සඳහන් කර තිබුණි එහි වදාළ සහ සභාව යනුවෙන් ආයතන දෙකක් පිළිබඳ සඳහන් කර තිබුණි ආයතන දෙකක් පිළිබඳ සඳහන් කර තිබුණි ආයතන දෙකක් පිළිබඳ සඳහන් කර තිබුණි right එහි වදාළ සහ සභාව යනුවෙන් ආයතන දෙකක් පිළිබඳ සඳහන් කර තිබුණි එහෙනම් ඓතිහාසික යුගයේ තුල මේ රටේ නීති රීති හා සම්බන්ධව ක්‍රියාත්මක වෙච්ච ආයතන දෙකක් පිළිබඳ මානවම් රජපෙළපතට සෙල්ලිපෙළ වාර්තා කරලා තිබුණලු ඒ ආයතන දෙක තමයි පුතා එකක් වදාළ අනෙත් එක තමයි සභාව. ඔතන වදාළ කියලා කියන්නේ ව්‍යවස්ථාදායකයෙක් කියන එකනේ වර්තමාන පාර්ලිමේන්තුව කියන එකනේ. එකෙන් කරන ඩියුටිය තමයි නීති සම්පාදනය කරන එක. රජ කාලේ නීති සම්පාදනය කරේ රාජ්‍ය සභාව නොහොත් එක්තැන් සමයෙන්. එහෙනම් මේ නොකිය කියලා තියෙන්නේ වදාළ කියලා මේ නොකිය කියන්නේ මොකේදද? රාජ්‍ය සභාවට. රාජ්‍ය සභාවට තමයි මේ වදාළ කියලා නොකිය කියලා තියෙන්නේ. තරුවක් දාලා ලියන මේ විදිහට. ලියන් තරුවක් දාලා මේ විදිහට තරුවාංක 1 ලියන් තරුවාංක 1 ලියන්න වදාළ යනු තරුවාංක 1 වදාළ යනු ව්‍යවස්ථාදායකෙහිවා පාර්ලිමේන්තුවයි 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 මෙමගින් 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 අතීතයේ මෙමගින් අතීතයේ මෙමගින් අතීතයේ නීති සම්පාදනය කර ඇත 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 එතෙන්දම ලියන් මෙම ආයතනය අතීතයේ මෙම ආයතනය අතීතයේ මෙම ආයතනය අතීතයේ මෙම ආයතනය අතීතයේ එක්තැන සමය නොහොත් මෙම ආයතනය අතීතයේ එක්තැන් සමය නොහොත් රාජ්‍ය සභාව යනුවෙන්ද හඳුන්වා ඇත මෙම ආයතනය අතීතයේ එක්තැන් සමය නොහොත් රාජ්‍ය සභාව යනුවෙන්ද රාජ්‍ය සභාව යනුවෙන්ද හඳුන්වා ඇත එක්තැන් සමය නොහොත් රාජ්‍ය සභාව යනුවෙන්ද හඳුන්වා ඇත එනම් හොඳට මතක තියාගන්න මානවම් රජපෙළපතට අයත් සෙල්ලිපිවල සඳහන් වෙනවා
මේ නීති රීති හා සම්බන්ධව ක්‍රියාත්මක වෙච්ච අතීත ආයතන දෙකක් ගැන ඒ තමයි එකක් වදාළ අනෙක් එක තමයි සභාව කියන එක right තරුව අංක දෙක ලියන් තරුව අංක දෙක ලියන් මේ විදිහට ඊළඟ තරුව ලියන් සභාව යනුවෙන් සභාව යනුවෙන් අතීතේ හඳුන්වා ඇත්තේ සභාව යනුවෙන් සභාව යනුවෙන් අතීතයේ හඳුන්වා ඇත්තේ සභාව යනුවෙන් අතීතයේ හඳුන්වා ඇත්තේ සභාව යනුවෙන් අතීතයේ හඳුන්වා ඇත්තේ අධිකරණ පද්ධතියයි අධිකරණ පද්ධතියයි සභාව යනුවෙන් අතීතේ හඳුන්වා ඇත්තේ අධිකරණ පද්ධතියයි අධිකරණ පද්ධතියයි අධිකරණ පද්ධතියයි අධිකරණ පද්ධතියයි මෙමගින් එතනම ලියන් අධිකරණ පද්ධතියයි මෙමගින් යුක්තිය පසඳලීමේ කටයුත්ත මෙමගින් යුක්තිය පසඳලීමේ කටයුත්ත සිදු කර ඇත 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 ඔතන වරහණක් දාලා ලියන්න පුතේ ඔය අධිකරණය හඳුන්වන්න සභාව කියන පදයේ තමතරව තව භාවිතා කරලා තියෙනවනේ මහලේ සහ මහා විනිශ්චය ශාලාව කියන පද ඒ දෙක වරහන් අස්සේ ලියන්න මහලේ ඇලිරා මහා විනිශ්චය ශාලාව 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 right හොඳයි දැන් ඔන්න හදන්න පුතේ ඊළඟ කොටස වලට අපි යමු මේ මාතෘකාව ටිකක් දිගයි මේ අනුමාතෘකාව ටිකක් දිගයි ඔව් කියන්න අයිසිරි පන්ති දැන් ඈ ශානක සර් හා හා ශානක සර් ඔව් ඔව් ඉතින් හරි ඒකට කරන්න ඕන මොකක්ද දන්නවද දැන් ඒ සර්ගේ ක්ලාස් එක උඩනේ මම දාලා තියෙනවා කියන්නේ පන්තියේ ඒක මම දන්නේ නැතුව තමයි ක්ලාස් එක දැම්මේ අද ඒ සර්ගේ ක්ලාස් එක තියෙනවා කියලා මම කලින් දැනගෙන හිටියනම් මම ක්ලාස් එක දාන්නේ නැහැ හරිද සර් කෙනේ ක්ලාස් එක උඩ මම දාන එක වැරදි ඒ නිසා පුතා කරන්න ඕනේ දේ තමයි ඒ සර්ගේ ICT ක්ලාස් එක තියෙනවා නම් සර්ගේ ක්ලාස් එකට අනිවාර්යෙන් යන්න ඕනේ හරිද වායකට සහභාගී වෙලා මේක ඉතුරු ටික අමක රෙකෝඩින් එකෙන් බලන්න හරි නේද එතකොට සර්ට අසාධාරණයක් කරන්නේ නැහැ නේද කොට හරි නේද මගනේ වැරද්ද මම නේ මේ වෙලාවේ ක්ලාස් එක දාගන්න තියෙන්නේ නේද එතකොට අපේ පර්මනන්ට් ටයිම් එකක් නෙවෙයි මේක අමතර ක්ලාස් එකක් නේ නිසා මම මුකුත් ඔයාලට කියන්නේ නැහැ මේ ICT ක්ලාස් එකේ ඉන දරුවෝ සර්ගේ ක්ලාස් එකත් එක්ක සම්බන්ධ වෙන්න නේද සර්ට එහෙනම් හිතර දෙන්න පුළුවන් මොකද සර්ට දැනෙනවා ළමයි ටික අඩු වුණ ගමන් දැනෙන්නේ නේද ලොකු පිරිසක් ක්ලාස් එකත් එක්ක සම්බන්ධ නොවෙනකොට නේද එතකොට සර්ට දැනෙනවා මේක මොකක්ද ක්ලාස් එකක් තියෙනවා කියලාද ඒ නිසා එහෙම කරන්න නැතුව ඔයාලට සහභාගී වෙලා මගේ රෙකෝඩින් එක මම ට්‍රයි කරන අද රෑම මේක දෙන්නම් අද රෙකෝඩින් එක අදම රෑම මම දෙන්නම් මගේ ගෝලයට කියන්නම් රෙකෝඩින් එක දාන්න කියලා මේ අද රෑම මම දෙන්න ඔව් අද රෑම දෙන්න ට්‍රයි කරන්න එතකොට මේක ලියා ගන්න පුළුවන් අසාධාරණයක් වෙන්නේ රෙකෝඩින් එක මේ වගේම නේ මම උගන්නන එකනේ අහගෙන තියෙන හරි එතකොට අපි එහෙම කරමු එහෙනම් ඔයාලා ඉදිරියට එහෙම කරන්න ඈ හරි දරුපඩා දැන් බලන්න මේ දැන් නීති රීති සම්පාදනය කරන්නේ වර්තමාන පාර්ලිමේන්තුවනේ රජ කාලේ නම් රාජ්‍ය සභාව එහෙම නැත්නම් එක්තන සමය එහෙම නැත්නම් වඩාල එතකොට දැන් අද නම් පාර්ලිමේන්තුව සම්මත කරපු නීතිය පාර්ලිමේන්තුව සම්මත කරපු නීති මහජනතාව දැනගන්නේ කොහොමද දැන් පාර්ලිමේන්තුව පනවපු නීතිය මහජනතාව දැනගන්නේ කොහොමද පුතේ අද
කියන්න බලන්න. ඈ අද අපිට රජයේ විසින් පනවන නීති රීති දැනගන්නේ කොහොමද? දැන් මේ දවස්වල නීතියක් ළඟදිම ආව නේද? දැන් ළඟදිම ආපු නීතිය තමයි රෑ 10න් පස්සේ ඇඳෙන නීතිය. රෑ 10න් පස්සේ කාටවත් මේ රටේ ඇවිදින්න බෑ. නිවසල ඉන්න ඕනේ ඇඳිර නීතිය. ඒක නීතියක්. ඒක අපි දැනගත්තේ කොහොමද? මාධ්‍යවලින්. ඔව්. ටීවී එකෙන්. ඔව්. ටීවී එකෙන් ටීවී එකේ නිවුස් වලට කිව්වා. එහෙම නැත්නම් ෆෝන් එකේ නේද? සමාජ මාධ්‍ය ජාලාවලින් දැනගත්තා. සමාජ මාධ්‍ය ජාලාවලින් අපිට දැනගන්න පුළුවන්. ටීවී එකෙන් පුළුවන්. රේඩියෝවෙන් පුළුවන්. නේද? ෆෝන් එකට මැසේජ් එකක් එන්න පුළුවන්. ඊළඟට පත්තරෙන් පුළුවන්. නේද? රජයේ ගැසට් පත්‍රය කියලා ගැසට් පත්‍රයක් නිකුත් කරනවා. ඒකත් පත්තරයට එනවා. සමහර රජයේ පත්‍රවල ගැසට් පත්‍ර එනවා. නේද? එතකොට ගැසට් පත්‍රයෙන් පුළුවන්, පුවත්පත් වලින් පුළුවන්, ටීවී, රේඩියෝ, ෆෝන්, සමාජ මාධ්‍ය ජාලා වලින් පුළුවන්. නේද? අපිට වර්තමාන රජයේ විසින් පනවන නීති රීති අපිළමද අවබෝධයක් ලබා ගන්න. දැන් රජ කාලේ මේ කිසිවක් තිබුණාද? ටීවී නෑ, රේඩියෝ නෑ, පත්‍ර නෑ. නේද? සමාජ මාධ්‍ය දාල අන්තර්ජාලය නෑ. මොකක්වත් නෑ. එහෙනම් රජවාසලක් විසින් රජතුමා විසින් පනවන නීති රීති පිළිබඳ ජනතාව දැනගන්නේ කොහොමද? එළම ඈ දෙවිර ඔව් ළමයි දෙන්නේ උත්තර දෙකක් කිව්වා. එකක් තමයි රජතුමා විසින් රජවාසලේදී ගත්ත රාජ්‍ය සභාව පනවපු නීති රීති මහජනතාවට දැනගන්න වෙන්නේ. එකක් අඬබෙර කරුවන් ලවානේ. අඬබෙර කරුවෝ අර අඬබෙර ගහ ගහ ගම් වටේ මෙහෙම නීතියක් පනවලා තියෙනවා කියලා ලංකා වටේම මේක ප්‍රචාරය කරනවා. මෙහෙම එකක් මෙතන සිට ප්‍රියාත්මකයි. අඬබෙර කරුවෝ ලවා මෙව ක්‍රියාත්මක කරනවා. ඊට අමතරව පුතා සෙල්ලිපි ලංකාවේ තැන් තැන් වල සෙල්ලිපි කොටලා ඒ නීති රීති වාර්තා කරනවා. නේද? එතකොට එක රජ කාලෙක පනවපු නීති රීති ටික ලංකාවේ සෙල්ලිපි 10 15ක තියෙන්න පුළුවන් දෙ බැරිද? එකම නීතිය වාර්තා කරපු සෙල්ලිපි අපේ රටේ එකතන එක සෙල්ලිපි 10ක් විතර එක අහු වෙනවද නැද්ද? අහු වෙනානේ. නේද? මේ එකතැනක සෙල්ලිපියක් කෙටුවා කියලා ඔක්කොටම පේනවද? නැහැනේ. නේද? එතකොට රජතුමා යම් කිසි නීති රීති ටිකක් එලි දැක්වුවා නම් ඊළ දක්වපු නීති රීති ටික ලංකා සෙල්ලිපි 10 15ක 20ක 30ක නේද? ලංකා විවිධ ප්‍රදේශවල සෙල්ලිපින කොටල ප්‍රදර්ශනය කරනවා. එතකොට අන්න එහෙම තමයි ඒ කාලේ රාජ්‍ය සභාව පනවපු නීති රීති ජනතාවට සම්ප්‍රේෂණය කළා tie ජනතාවට දැනුම් දීලා tie. එතකොට දරුබඩා මෙන්න මේ අහගන්න. දැන් මේ රජවාසල පනවන නීති රීති ජනතාවට දැනුම් දෙන්න ජනතාවට මේවා අරගෙන යන්න ඒ කාලේ ඉඳලා තියෙනවා වෙනම ආරක්ෂක නිලධාරීන් පිරිසක්. රජතුමා විසින් පනවන රාජ්‍ය සභාව විසින් එළි දක්වන නීති රීති පිළිබඳ ජනතාව දැනුවත් කරන්න ජනතාවට මේ නීති රීති ටික නියාමනය කරන් දැනුවත් කරන් ඒ පිළිබඳ අවබෝධයක් ලබා දෙන්න වෙනම රජවාසලේ ඉඳලා තියෙනවා ආරක්ෂක නිලධාරීන් පිරිසක්. අන්නේ ආරක්ෂක නිලධාරීන් තමයි රජවාසල පනවන නීති රීති ටික අන්න පහළ නිලධාරීන්ට දැනුවත් කරලා හරහා ජනතාවට සම්ප්‍රේෂණය කළා තියෙන. මෙන්න මේ ජනතාවට නීති නියාමනය කරන්න ඉදපු ආරක්ෂක නිලධාරීන්ට පරණ සෙල්ලිපිවල භාවිතා කරපු විශේෂ නමක් තියෙනවා. ඓතිහාසික යුගයේ රජවාසල විසින් සම්මත කරගන්නා ලද නීති රීති පිළිබඳ ජනතාව දැනුවත් කිරීමට ජනතාවට නීති රීති නියාමනය කරන්න වෙනම ආරක්ෂක නිලධාරීන් පිරිසක් පත් කරලා තිබුණා. එවැනි ආරක්ෂක නිලධාරීන්ව හඳුන්වලා තියෙනවා විශේෂ නමකින්. ඒ තමයි මයිකාපර් හෙවත් දණ්ඩනායකවරු කියලා. කොහොමද කියන්නේ? මයිකාපර් හෙවත් දණ්ඩනායකවරු. මොකද නම? මයිකාපර් හෙවත් දණ්ඩනායකවරු. එතකොට දණ්ඩනායකවරේ කියලා කියන්නේ කවුද? දණ්ඩනායකවරේ කියලා කියන්නේ රජවාසල විසින් පනවන නීති රීති ජනතාවට නියාමනය කරපු ජනතාවට සම්ප්‍රේෂණය කරපු ආරක්ෂක නිලධාරියා කියන කෙනෙක් නේද? ජනතාව අතරට නීති නියාමනය කරපු ඔවෙනි
ආරක්ෂක නිලධාරීන්ට පරණ සෙල්ලිපිවල භාවිත කරපු නම තමයි දණ්ඩනායකවරු. එහෙම නැත්නම් කියනවා මයිකාපර් කියලා. නේද? මයිකාපර් හෙවත් දණ්ඩනායකවරු කියලයි එවැනි එවැනි ආරක්ෂක නිලධාරීන්ව හඳුන්වලා තියෙන්නේ. ඔබට මතකද අර පාවන විජේබම් රජතුමාට රජ වෙනකම් කුඩා කාලයේ සිට ආරක්ෂාව සපේපු රුහුණේ සෙනවියෙක් ගැන සඳහන් වෙනවා පනාකඩුව තඹසන්නසේ. කවුද ඒ සෙනවියා? සිද්නාරූම් බුදල්නා. ඔව්. සිද්නාරූම්. ඔව්. සිද්නාරූම් බුදල්නා සෙනවියානේ. නේද? පනාකඩුව තඹසන්නසේ සඳහන් වෙනවා පලවන විජේබව රජතුමාට අහසිත කුඩා කාලේ ඉඳලා රජ වෙනකම් ආරක්ෂාව සපේපු රුහුණේ සෙනවියෙක් පිළිබඳ. එයාගේ නම තමයි සිද්නාරූම් බුදල්නා හෙවත් බුද්ධ රාජ සෙනවියානේ. මෙන්න මේ බුද්ධ රාජ සෙනවියා කියලා කියන්නේ ඒ කාලේ ලංකාවේ වාසය කරපු එවැනි දණ්ඩනායකවරයෙක් කියලා පනාකඩුව තඹසන්නසේම වාර්තා කරලා තියෙනවා. එහෙනම් සිත්නාරූම්බි බුදල්නා කියලා කියන්නේ නීති රීති ජනතාවට සම්ප්‍රේෂණය කරපු, නීති රීති ජනතාවට නියාමනය කරපු ආන්න දණ්ඩනායකවරයෙක් මයිකාපර් කෙනෙක් කියන එක මතක තියාගන්න. එහෙනම් පනාකඩුව තඹසන්නසේ පැහැදිලිව වාර්තා කරනවා සිත්නා රූඹි බුදල්නා කියලා කියන්නේ ජනතාවට නීති නියාමනය කරපු දණ්ඩනායකවරයෙක් මයිකාපර්වරයෙක් කියන එක. රයිට්. අපි මේක ඡේදකින් ලියලා ඉවර කරගමු. ලියන ඡේදයක් මේ විදිහට. ලියන් අතීතයේ ජනතාව අතරට, අතීතයේ ජනතාව අතරට, අතීතයේ ජනතාව අතරට, අතීතයේ ජනතාව අතරට නීති නියාමනය කරනු ලැබූ අතීතයේ පිටුවංක හතරේ පහළම ටිකේ ලියන්න. අතීතයේ අවසන් රූල් හතර ලියන්න. පිටුවංක හතරේ අවසන් රූල් හතර ලියන්න. අතීතයේ ජනතාව අතරට, අතීතයේ ජනතාව අතරට නීති නියාමනය කරනු ලැබූ, අතීතයේ ජනතාව අතරට නීති නියාමනය කරනු ලැබූ, නීති නියාමනය කරනු ලැබූ, නීති නියාමනය කරනු ලැබූ ආරක්ෂක නිලධාරීන් හඳුන්වා ඇත්තේ, ආරක්ෂක නිලධාරීන් හඳුන්වා ඇත්තේ, ආරක්ෂක නිලධාරීන් හඳුන්වා ඇත්තේ, ආරක්ෂක නිලධාරීන් හඳුන්වා ඇත්තේ මයිකාපර් හෙවත් කොඹු දෙකයිම යන්න, මයිකාපර් හෙවත් දණ්ඩනායක යනු වෙනි. අර මොන ටියුට් එකද කියලා ඇහුවේ 11 වසර දරුවෙද්ද පුතේ? 11 දරුවෙද්ද? ආබුදා මයිකාපර් අනේ 10 වසර දරුවෙක් නම් පන්තියෙන් අයින් වෙන වැරදිලා ලින්කේ ගිහිල්ලා 10 වසර ගෲප් එකකට 10 වසර පන්තියක් අද නැහැ. මයිකාපර් හෙවත් ඈ අයින් කරලා නැද්ද? මගේ එකේ අයින් කරලා නැහැ. උන්ගේ එකේ පේනෝනේ. මයිකාපර් හෙවත් ඔව් ආරක්ෂක නිලධාරීන් හඳුන්වා ඇත්තේ මයිකාපර් හෙවත් දණ්ඩනායක යනු වෙනි. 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 රයිට්. ජනතාවට නීති රීති නියාමනය කරපු ආරක්ෂක නිලධාරීන්ව හඳුන්වලා තියෙන ඒ කාලේ මයිකාපර් හෙවත් දණ්ඩනායක යනුවෙන්. නේද? වෙනත් පාඩ පෑනක ඔතෙන්ටම ලියන්න. වෙනත් පාඩ පෑනක් අරන් ඔතෙන්ටම ලියන්න. හොඳේ, ඡේද බෑ, ඔතෙන්ටම ලියන්න. දැන් පළවන විජේබාහු රජුගේ පනාකඩුව තඹසන්නසේ, එතෙන්ම ලියන්න. පළවන විජේබාහු රජුට අයත්, පළවන විජේබාහු රජුට අයත්, පළවන විජේබාහු රජුට අයත්, පළවන විජේබාහු
රජුට අයත් පනාකඩුව තඹසන්නසේ පනාකඩුව තඹසන්නසේ පළවන විජේබාහු රජුට අයත් පනාකඩුව තඹසන්නසේ පනාකඩුව තඹසන්නසේ පනාකඩුව තඹසන්නසේ රජුට කුඩා කල සිට රජුට කුඩා කල සිට රජුට කුඩා කල සිට රජුට කුඩා කල සිට ආරක්ෂාව සැපයූ රජුට කුඩා කල සිට ආරක්ෂාව සැපයූ රජුට කුඩා කල සිට ආරක්ෂාව සැපයූ සිත්නා රෝඹි බුදල්නා හෙවත් සිත්නා රෝඹි බුදල්නා හෙවත් රජුට කුඩා කල සිට ආරක්ෂාව සැපයූ සිත්නා රෝඹි බුදල්නා හෙවත් බුද්ධ රාජ සිත්නා රෝඹි බුදල්නා හෙවත් බුද්ධ රාජ එවැනි දණ්ඩනායකවරයෙකු බව එවැනි දණ්ඩනායකවරයෙකු බව එහි දක්වා තිබුණි එවැනි දණ්ඩනායකවරයෙකු බව එවැනි දණ්ඩනායකවරයෙකු බව එවැනි දණ්ඩනායකවරයෙකු බව එහි දක්වා තිබුණි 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 right ආයි ඡේදයක් ලියන්න ආයි පුතේ ඡේදයක් ලියන්න මේ විදියට ලියන්න ඓතිහාසික යුගයේ ඡේදයක් ලියන්න ඕන ඓතිහාසික යුගයේ මෙරට තුල ක්‍රියාත්මක වූ ඓතිහාසික යුගයේ මෙරට තුල ක්‍රියා ඡේදයක් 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 ලියන්න ඓතිහාසික යුගයේ මෙරට තුල ක්‍රියාත්මක වූ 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 නීති රීති මොනවාදැයි යන්න නීති රීති මොනවාදැයි යන්න නීති රීති මොනවාදැයි යන්න නීති රීති මොනවාදැයි යන්න සම්පූර්ණයෙන්ම නීති රීති මොනවාදැයි යන්න සම්පූර්ණයෙන්ම සම්පූර්ණයෙන්ම හඳුනා ගැනීමට අසීරුය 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 එතනම ලියන්න පැරණි සෙල්ලිපි ඔස්සේ යම් තරමක පැරණි සෙල්ලිපි ඇසුරෙන් පැරණි සෙල්ලිපි ඇසුරෙන් පැරණි සෙල්ලිපි ඇසුරෙන් පැරණි සෙල්ලිපි ඇසුරෙන් යම් තරමක පැරණි සෙල්ලිපි ඇසුරෙන් යම් තරමක අවබෝධයක් ලබාගත හැකිය පැරණ සෙල්ලිපි ඇසුරෙන් යම් තරමක අවබෝධයක් ලබාගත හැකිය යම් තරමක අවබෝධයක් ලබාගත හැකිය right මම ඒ ගැන පැහැදිලි කරා මුලින්මනේ ඓතිහාසික යුගයේ මේ රටේ ක්‍රියාත්මක වෙච්ච නීති රීති පිළිබඳ සම්පූර්ණයෙන්ම අපිට අවබෝධයක් ලබා ගන්න තරම් සාධක හමු වෙන්නේ නැහැ නේද අපිට පැරණි සෙල්ලිපි ඔස්සේ විතරයි ඒ කාලේ ක්‍රියාත්මක වෙච්ච නීති රීති පිළිබඳ යම් තරමක ප්‍රාමාණික අවබෝධයක් විතරයි ලබා ගන්න පුළුවන් වෙන්නේ නේ පුතේ මම ඒක පාඩම් පැහැදිලි කරද්දි මුලින්ම ඔබට කිව්වා right දැන් රටක නීති පද්ධතිය ගත්තම ඒ රටේ ගොඩනගාගෙන තියෙන නීති පද්ධතිය අපිට බෙදන්න පුළුවන්
පැති කීපයකට නීති රීති පද්ධතිය අපිට බෙදන්න පුළුවා කොටස් කීපයකට මොනවාද කොටස් රටක නීති රීති පද්ධතිය ගත්තම ඒ නීති පද්ධතිය ඇතුලේ තියෙනවා අපරාධ නීති මොනවාද තියෙන්නේ පුතේ අපරාධ නීති කෙනෙක් අපරාධයක් කරොත් ඒ අපරාධය වෙනුවෙන් ලබා දෙන්නේ මෙන්න මෙවැනි දඬුවම් කියලා නේද ඒ රටේ නීති සංග්‍රහයේ අපරාධ සඳහා ලබා දුන් නීති රීති පිළිබඳ වෙනම වාර්තා කරලා තියෙනවා අපරාධ නීති ඊට අමතරව සිවිල් නීති ඉඩකඩම් පිළිබඳ දික්කසාදේ වෙන්නේ කොහොමද ඉඩකඩම් වල දීපල පිළිබඳ අයිතිය යන්නේ කොහොමද අද නම් ඔය රථ වාහන නඩු ඉර කැපුවම නේද හෙල්මට් එක නොදා ගියාම ලයිසන් එක නැතුව ගියාම ඉන්ෂුරන්ස් එක නැතුව ගියාම දුම් වාරකා නැතුව ගියාම දඩ ගහන්නේ ඒක සිවිල් නීති නේද රථ වාහන නීති දෙන්නේ එතකොට සිවිල් නීති කියලා වෙනම පැත්තක් තියෙනවා අපරාධ නීති වෙනම තියෙනවා සිවිල් නීති වෙනම තියෙනවා ඊට අමතරව පුතා තා මොනවද රටක නීති පද්ධතිය තා පැත්තක් තමයි පුතේ බදු නීතිය මොන නීතියද බදු නීතිය බදු නොගෙවෙ ඉන්න පුළුවන්ද බෑ බදු නොගෙවෙ හිටිය කියලා කියන්නේ ඒක දඬුවම් ලැබිය හැකි වරදක් එහෙනම් නීතියක් අඩ කරලානේ නීතියක් උල්ලංඝනය කරලා දඬුවමක් ලැබෙන්නේ නීතියක් උල්ලංඝනය කරොත් ඉන්නේ එහෙනම් බදු කියන්නේ රටක නීති පද්ධතියේ කොටසක් බදු නීතිය අපරාධ නීති සිවිල් නීති කියලා රටක නීති පද්ධතිය අපිට කොටස් වලට වෙන් කර ගන්න පුළුවන් බදු නීති තියෙනවා අපරාධ නීති තියෙනවා සිවිල් නීති තියෙනවා නේද එහෙම නීති පද්ධතිය කොටස් දකින්න පුළුවන් හරි එතකොට රජ කාලෙත් අපරාධ නීති තිබුණා සිවිල් නීති තිබුණා බදු නීති තිබුණා දැන් අද වගේම රජ කාලේ රජවරු ජනතාවගෙන් බදු අය කරගෙන තියෙනවානේ නේද බදු ගැන සඳහන් වෙලා තියෙනවා එහෙනම් බදු නීතියක් තිබිලා තියෙනවා අපරාධ නීතියක් තිබිලා තියෙනවා සිවිල් නීති තිබිලා තියෙනවා එහෙනම් අද වගේම ඓතිහාසික යුගයේ තුල බදු නීති සිවිල් නීති අපරාධ නීති ක්‍රියාත්මක කරලා තියෙනවා ක්‍රියාත්මක වෙලා තියෙනවා අපි ඉස්සෙල්ලා ඉගෙන ගමු ඓතිහාසික යුගයේ බදු නීතිය පිළිබඳ බදු වර්ග පිළිබඳ සුට්ටක් අපි කතා කර ගමුකෝ දරුපටා අනහගෙන ඉන්න ක්‍රිස්තු වර්ෂ 1 2 ක්‍රිස්තු වර්ෂ 1 2 සියවස්වල මේ රටේ ලියවුණ සෙල්ලිපි වල සඳහන් වෙලා තියෙනවා බදු වර්ග කීපයක් පිළිබඳ තොරතුරු මොන සියවස්වල ලියවුණෝ සෙල්ලිපි වලද ක්‍රිස්තු වර්ෂ 1 2 සියවස්වල ලියවුණ මේ රටේ සෙල්ලිපි වල සඳහන් වෙලා තියෙනවා වැව් පරිහරණය සහ රජී ඉඩම් පරිහරණය කිරීමේදී ජනතාවගෙන් රජවරු අය කරගත් ප්‍රධාන බදු වර්ග තුනක් පිළිබඳ තොරතුරු ක්‍රිස්තු වර්ෂ වන හොඳට අහගෙන ඉන්න ක්‍රිස්තු වර්ෂ 1 2 සියවස්වල ලියවුණ සෙල්ලිපි වල සඳහන් වෙනවා වැව් පරිහරණය කිරීමේදී හා රජයට යත් ඉඩම් පරිහරණය කිරීමේදී අය කරගත් ප්‍රධාන බදු වර්ග තුනක් පිළිබඳ තොරතුරු ප්‍රධාන බදු වර්ග කීයක් ගැන සඳහන් වෙනවද ප්‍රධාන බදු වර්ග කීයද පුතේ කියන් ප්‍රධාන බදු වර්ග කීයක්ද ප්‍රධාන බදු වර්ග තුනක් පිළිබඳ තොරතුරු සඳහන් වෙනවා මේ බදු වර්ග තුනම අය කරගෙන තියෙන්නේ මොනවයින්ද මේ බදු වර්ග තුනම අය කරගෙන තියෙන්නේ වැව් පරිහරණය කරන්නන්ගෙන් සහ රජී ඉඩම් පරිහරණය කරන්නන්ගෙන් වැව් පරිහරණය කිරීමේදී සහ රජී ඉඩම් පරිහරණය කිරීමේදී ජනතාවගෙන් අය කරගත් ප්‍රධාන බදු වර්ග තුනක් පිළිබඳ තොරතුරු සඳහන් වෙනවා ක්‍රිස්තු වර්ෂ 1 2 සියවස්වල ලියවුණ සෙල්ලිපිවල ඔබ දන්නවද මේ බදු වර්ග තුනේ නම් තුන කියන බලන්න මේ බදු වර්ග තුනේ නම් තුන කියන්න 1 කියන්න දකපති බද්ද ඔව් 1 දකපති බද්ද 1 බදු වර්ගයකට පුතේ කියනවා අපි මේකට කියනවා දකපති බද්ද කියලා දෙවෙනි එක මොකක්ද බෝජකපති බද්ද නේද බෝජකපති බද්ද 1 දකපති බද්ද 2 බෝජකපති බද්ද බෝජකපති කියලා අපි කියනවා 1 දකපති බද්ද 2 බෝජකපති බද්ද තුන්වෙනි එක මොකක්ද
මතර මජිබක බද්ද මතර මජිබක බද්ද ඔන්න බදු වර්ග තුන ක්‍රිස්තු වර්ෂ 1200 වසරල ලැබුණ මේ රටේ සෙල්ලිපිල සඳහන් වෙනවා වැව් පරිහරණය කිරීමේදී හා වාජි ඉඩම් පරිහරණය කිරීමේදී ජනතාවගේ ණය කරගත්ද ප්‍රධාන බදු වර්ග තුනක් පිළිවෙල තොරතුරු මේ බදු වර්ග තුන තමයි හැමෝම කටපාඩම් කරගන්න ඕන මෙතෙන්දී 1 දකපති බද්ද 2 බෝධකපති බද්ද 3 මතර මජිබක බද්ද හැමෝම කියන්නේ දකපති බද්ද බෝධකපති බද්ද මතර මජිබක බද්ද ආයයි කියන් දකපති බද්ද බෝධකපති බද්ද මතර මජිබක බද්ද හරණයද බදු වර්ග 3 දරුපටව දැන් මේ බදු වර්ග 3 අපි තේරුම් බලන්න එපැයි මේ බදු වර්ග 3 අර්ථයන් බලන්න ඕන බදු වර්ග 3 අර්ථයන් බලන්න එපැයි හයි මට කියන්න දකපති බද්ද කියලා කියන්නේ මොකක්ද දකපති බද්ද අය කරගත්තේ කාගෙන්ද දකපති බද්ද කියලා කියන්නේ මොකටද කියලා මට කියන්න බලන්න දන්න කෙනෙක් කෙනෙක් කියලා දෙන්න කාලේ වැව්වල ජලය පරිහරණය කරන්නන්ගේ හා හා ඔන්න ගෑල් ළමේ කියනවා වැව්වල ජලය පරිහරණය කරන්නන්ගෙන් අය කරගත්ත බද්දාබ්ලු ඒ කියන්නේ පිරිමි ළමයි දැන් ඔන්න අපි යනවා වැවක නාන්න වැවක නෑවත් බදු ගෙවන්න ඕනිද රජ කාලේ දැන් වගා කරන්න ගන්න ඕනේ හා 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 කොල්ලෙක් කියනවා සර් නෑවත රෙද්ද හොද ගත්තට බදු ගහලා නෑ දැන් වැවක බහලා නෑවා කියලා වැවේ වතුරට ඉවර වෙනවද බා දැන් අපි වැවක පැනලා නෑවයි කියලා වතුර ඉවර වෙනවද ඈ ඉවර වෙන්නේ නැහැ නේ හත්තලා මේ වතුර මොක නාන ගම බොනවය තොන් ගානක් නැහැ නේ විවත් බහනෝ ඈ විවත් බහන එහෙම ඉවර වෙන්නේ නැහැ නේ දැන් වැවේ එක් රැස් කරගන්නා වූ ජලය අපි ෂය කරන්න ඉවර කරන්නේ කුමන කටයුත්තද ඈ වගා කටයුතු වලට අරගෙන රවිෂ්ක වගා වලට ගත්තොත් මේක ඉවර වෙන්නේ නේද එතකොට මේ වර්ධවාව තහගන්න එපා වැවක නෑවයි කියලා නේද වැවක බහලා මේ නාලා තරුෂිකාමේ රෙද්ද හොද ගත්ත කියලා බදු ගහලා නෑ රජවරු අර නේද හැබැයි ඔබ ලොකු වැවක මහ වැවක ජලයෙන් කුඹුරක් කරෝති වගාවක් කරෝති ඔබේ වගාව කරේ වැවේ ජලය අරගෙන නිසා වගාව කරලේ උරුණාට පස්සේ අස්වැන්න නෙලා ගත්තට පස්සේ වැවෙන් ජලය අරන් වගාව කරපු නිසා ඒ වෙනුවෙන් රජයට ගෙවන්න ඕනි බද්දක් තියෙනවා ඒ ගෙවන්න ඕනි බද්ද තමයි මොකක්ද අපුතේ මොකක්ද ඒ ගෙවන්න ඕනි බද්ද තමයි ළමයෝ මෙන්න මේ බද්ද දකපති බද්ද මොකද්ද ගෙවන්න ඕනි බද්ද දකපති බද්ද එහෙනම් දකපති බද්ද කියලා කියන්නේ මොකක්ද වැව් වල ජලය පරිහරණය කරන්නන්ගෙන් අය කළ බද්ද කියලා අපි කියන්නේ වැව් වල ජලය භාවිත කරන්නන්ගෙන් අය කළ බද්ද කියලා සරලව කියන්නේ වරදාවට හදාගන්න එපා මෙතෙන්දි මේ වැවක නෑව රෙද්ද හොද ගත්ත කියලා බදු ගැහුවේ නෑ වැවේ ජලය අරගෙන ඔබ වගාවක් කරෝටි ඒ වෙනුවෙන් වැවේ ජලය වැය කරලා තියෙනවනම් පාවිච්චි කරලා තියෙනවනේ අරගෙන තියෙනවනේ අන්න ඒකට ගෙවන්න ඕනි බද්ද තමයි දකපති බද්ද කියලා කියන්නේ තේරුණා නේද හයි එහෙනම් දකපති බද්ද කියලා කියන්නේ වැව් වල ජලය භාවිත කරන්නන්ගෙන් වැව් වල ජලය පරිහරණය කරන්නන්ගෙන් අය කළ බද්ද වැව් වල ජලය භාවිත කරන්නන්ගෙන් අය කළ බද්ද තමයි දකපති බද්ද කියලා කියන්නේ තේරුණා නේද හයි එතකොට බෝධකපති කියන්නේ මොකද්ද බෝධකපති කියන්නේ අස්වැන්නෙන් කොටසක් රජයට බදු වශයෙන් ගෙවන්න එපා. ඔබේ ඉඩමක නෙවෙයිනේ ඔක වගා කරේ. රජතුමාට යක් ඉඩමකනේ. එහෙනම් ඒ වෙනුවෙන් ගෙවන්න ඕනි බද්ද තමයි මොකක්ද? බෝධකපති
බද්ද කියලා කියන්නේ. මොකක්ද? බෝධකපති බද්ද කියලා කියන්නේ. එහෙනම් රජුට අයත් ඉඩම්වල නැත්නම් රජයට අයත් ඉඩම්වල වගාකරුවන්ගෙන් අය කළ බද්දකි. බෝධකපති කියලා කියන්නේ රජුට අයත් ඉඩම්වල වගා කරන්නන්ගෙන් අය කළ බද්දකි. දැන් මෙහෙම හිතන්නකෝ. අර නේද? දැන් ඔන්න මට ජීවත් වෙන්න හරිම රස්සාවක් නැහැ. මම හොඳට ඉගෙන ගත්ත කෙනෙක් නෙවෙයි. හරි. ඉතින් මට ලොකු අධ්‍යාපනයක් නැති නිසා මට හොඳ රස්සාවක් කරන්න බෑ. හරිද? නමුත් මගේ කලවයස ගෙවිගෙන ගියා. මම කසාදයක් බැඳගත්තා. නේද? දරුමල්ලොත් ලැබුණා. දැන් එතකොට දරුපවුලට කන්න දෙන්න මට තියෙන්න එපා මොකක් හරි වක්කම. මට දැන් එහෙම රස්සාවකුත් නැහැ. අපේ නෝන මට කියනවා ඔයා වගා කරන්න බහින්න කියලා. ආ ගොවිතැනට බහින්න. ගොවිතැනට යමු වෙන්න කියලා. හැබැයි ඔව් මට ගොවිතැනට යමු වෙන්නවත් මට වගා කරන්න ඉඩමක් නැහැ. අපේ නෝන කියනවා ඔයා යන රයිතුමා ගාවට ගිහිල්ලා රයිතුමාගේ ඉඩමක් ඉල්ලගන්න. රයිතුමාගේ ඉඩමක වා වගා කරන්න කුලියට. ආන්න නෝනගේ කීම අහලා මම රජයට අයත් රජතුමාට අයත් ඉඩමක ඔන්න වී කුඹුරක් පටන් ගත්තා. වී වගාවක් පටන් ගත්තා. එතකොට මෙන්න මේ වී වගාවට මම වතුර ගන්නේ වැවකි. වැවක ජලය තමයි ඇල මාර්ගයේදී ගියේ මගේ කුඹරට මම හරව ගන්නෙ. එතකොට මම දැන් ඔන්න කුඹර වගා කරලා දැන් ඔන්න අස්සමු කපලා ඉවරයි. දැන් මම බදු වර්ග කීයක් ගෙවන්න ඕනද? දෙකයි. ඔව් බදු වර්ග දෙකක් ගෙවන්න එපා. මොකද්ද ගෙවන්න ඕනි බදු වර්ග දෙක? ඈ දකපති බද්ද ගෙවන්න ඕන. මොකටද? දකපති බද්ද ගෙවන්න ඕනි මම වැවේ ජලය අරගෙන කුඹර කරපු නිසා. වැවේ ජලයෙන් කුඹර කරපු නිසා දකපති බද්ද වෙනම ගෙවන්න ඕන. හැබැයි මං කුඹර වැව්වේ මගේ ඉඩමක නෙවෙයි රජතුමාගේ ඉඩමකනේ. ඒ නිසා මං ඒ වෙනුවෙන් ගෙවන්න ඕනි මොන බද්දද? බෝධකපති බද්ද නේද? දකපති බද්දයි බෝධකපති බද්දයි දෙකම ගෙවන්න ඕන මම මේ කිව්ව කතාවට අනුව නේද? හරි. එතකොට මට කියන්න මතර මජිබක බද්ද කියලා කියන්නේ මොකක්ද? මතර මජිබක බද්ද කියලා කියන්නේ ඔව් ඔන්න අපේ දරුවෝ කියනවා සර් මේ ලොකු වැව්වල ලොකු එළ මාර්ගවල දෙවෙන්තල මාර්ග තියෙන අපි හිතමුකෝ ඇලහැරෑල මිනිපෑල අංගමැඩිල්ලෑල නේද පබ්බතල රුධිබැඳියල වගේ ලංකා දෙවෙන්තල මාර්ග තියෙන. එතකොට ඒ විශාල එළ මාර්ගවල ලොකු වැව්වල වෘත්තියක් වශයෙන් මාළු අලන දීවරයේ ඉන්නේ. මාළු අලන දීවරයේ ඉන්නේ වෘත්තියක් වශයෙන් මාළු අල්ලපු දීවරයින්ගෙන් අය කරගත්ත බද්ද තමයි පුතේ මතර මජිබක බද්ද කියලා කියන්නේ. එහෙනම් මතර මජිබක බද්ද කියලා කියන්නේ වැව් අල මාර්ගවල මසුන් අල්ලන්නන්ගෙන් දීවරයන්ගෙන් අය කරගත් බද්ද වෘත්තියක් වශයෙන් මිරිදිය දීවර කර්මාන්තයේ යෙදුණ දීවරයින්ගෙන් අය කරගත්ත බදු වර්ගයේ තමයි මතර මජිබක බද්ද කියලා කියන්නේ. එහෙනම් මේ බදු වර්ග තුනම සඳහන් වෙන්නේ කොයි කාලයේ ලියවුණු සෙල්ලිපිවලද? දකපති බෝධකපති මතර මජිබක කියන බදු වර්ග තුනම වාර්තා වෙන්නේ මොන කාලයේ ලියවුණු සෙල්ලිපිවලද? කියන්නේ ක්‍රිස්තු වර්ෂ 1200 වස්වල ලියවුණ සෙල්ලිපිවල නේද? රයිට්. 1200 වස්වල ලියවුණු සෙල්ලිපිවල සඳහන් වෙනවා වැව් පරිහරණය කිරීමේදී හා රජ ඉඩම් පරිහරණය කිරීමේදී ජනතාවගෙන් අය කරගත් ප්‍රධාන බදු වර්ග තුනක් ගැන. ඒ තමයි දකපති බද්ද, බෝධකපති බද්ද, මතර මජිබක බද්ද. ආපහු කියන්න. දකපති බද්ද, බෝධකපති බද්ද, මතර මජිබක බද්ද. ලියන්න. තරුවක් දාලා ලියන්න ඕන. තරුවාංක 1. මෙතනින් පස්සේ තරු දාලා දිගටම ලියන්න තියෙන්නේ. තරු දාලා ලියන්න. 1. ලියන්න. ක්‍රිස්තු වර්ෂ 1 සහ 2. ක්‍රිස්තු වර්ෂ 1-2 සියවස්වල ක්‍රිස්තු වර්ෂ 1-2 සියවස්වල ක්‍රිස්තු වර්ෂ 1-2 සියවස්වල ක්‍රිස්තු වර්ෂ 1-2
සියවස් වල ක්‍රිස්තු වර්ෂ 1 2 සියවස් වල ක්‍රිස්තු වර්ෂ 1 2 සියවස් වල ලියවුණු සෙල්ලිපි වල සඳහන් ලියවුණු සෙල්ලිපි වල සඳහන් වනුයේ සෙල්ලිපි වල ලියවුණු සෙල්ලිපි වල සඳහන් වනුයේ ලියවුණු සෙල්ලිපි වල සඳහන් වනුයේ ලියවුණු සෙල්ලිපි වල සඳහන් වනුයේ වෙනත් පාඩ පෑනකින් සඳහන් වනුයේ වැව් පරිහරණයේදී හා වැව් පරිහරණයේදී හා වැව් පරිහරණයේදී හා රජී ඉඩම් පරිහරණය කිරීමේදී වැව් පරිහරණයේදී හා රජී ඉඩම් පරිහරණයේදී රජී ඉඩම් පරිහරණයේදී රජී ඉඩම් පරිහරණයේදී රජී ඉඩම් පරිහරණයේදී මෙරට ජනතාවගෙන් අය කරගත් මෙරට ජනතාවගෙන් අය කරගත් මෙරට ජනතාවගෙන් අය කරගත් බදු වර්ග පිළිබඳ තොරතුරුය මෙරට ජනතාවගෙන් අය කරගත් මෙරට ජනතාවගෙන් අය කරගත් බදු වර්ග පිළිබඳ තොරතුරුය මෙරට ජනතාවගෙන් අය කරගත් බදු වර්ග පිළිබඳ තොරතුරුය මෙරට ජනතාවගෙන් අය කරගත් බදු වර්ග පිළිබඳ තොරතුරුය එතන බලයන් එලෙස අය කරගත් ප්‍රධාන බදු වර්ග තුනකි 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 රයිට් එලෙස අය කරගත් ප්‍රධාන බදු වර්ග තුනකි හොඳයි එලෙස අය කරගත් ප්‍රධාන බදු වර්ග තුනකි ලියන්නකෝ පුතේ 1 2 දාලා පහලට 1 2 දාලා පහලට ලියන්න බදු වර්ග තුන ලියලා ඊතල ගහනවා තේරුම ලියන්න ඉස්සරහයි පොඩි ඊතලයක් ගහලා තේරුම ලියන්නත් වෙනවා 1 දකපති බද්ද ලියන්න 1 දකපති බද්ද 1 දකපති බද්ද 1 දකපති බද්ද දකපති බද්ද කියලා ලියලා බෝඩ් එකේ දාලා තියෙනවා 1 දකපති බද්ද මේ දකපති බද්ද කියලා ලියලා චූටි ඊතලයක් දාලා ඉස්සරහින් තේරුම ලියන්න දකපති බද්ද තේරුම ලියන්න වැව්වල ජලය භාවිතා කරන්නන්ගෙන් අය කළ බද්දකි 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 රයිට් වැව්වල ජලය භාවිතා කරන්නන්ගෙන් අය කළ බද්දකි හරි දකපති බද්ද කියන එකේ තේරුම තමයි වැව්වල ජලය භාවිතා කරන්නන්ගෙන් අය කළ බද්දක් කියන එක 2 බෝජකපති බද්ද බෝජකපති බද්ද බෝජකපති බද්ද ලියන්න බෝජකපති බද්ද 1 දකපති බද්ද 2 බෝජකපති බද්ද හයි බෝජකපති බද්ද කියලා ලියලා ඊතලයක් දාන පුතාලා පොඩි ඊතලයක් දාන්න බෝජකපති බද්ද ලියන් තේරුම බෝධකපති බද්ද තේරුම ලියන් රදුට අයත් ඉඩම්වල රදුට අයත් ඉඩම්වල වගා කිරීම වෙනුවෙන් අය කළ බද්දකි රදුට අයත් ඉඩම්වල
වගා කිරීම වෙනුවෙන් රජුට අයත් ඉඩම්වල වගා කිරීම වෙනුවෙන් අය කළ බද්දකි රජුට අයත් ඉඩම්වල වගා කිරීම වෙනුවෙන් අය කළ බද්දකි රජුට අයත් ඉඩම්වල වගා කිරීම වෙනුවෙන් අය කළ බද්දකි රජුට අයත් ඉඩම්වල වගා කිරීම වෙනුවෙන් අය කළ බද්දකි රයිට් තුන ලියන් මතර මජිබක බද්ද තුන්වෙනි එක තමයි පුතා මතර මජිබක බද්ද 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 තුන මතර මජිබක බද්ද ළමයි මෙතන මේ මතර මජිබක බද්ද කියලා කියන්නේ මොකක්ද මම පැහැදිලි කරානේ වැව් අලමාර්ගවල මසුන් අල්ලන්නන්ගෙන් අය කළ බද්දකි ලියන් මතර මජිබක බද්ද ළඟ ඊතලයක් ගහලා ලියන් වැව් අලමාර්ගවල වැව් අලමාර්ගවල මසුන් අල්ලන්නන්ගෙන් අය කළ බද්දකි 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 රයිට් එහෙනම් ප්‍රධාන බදු වර්ග තුනයි දකපති බද්ද භෝජක පති බද්ද මතර මජිබක බද්ද වැව් අලමාර්ගවල මසුන් අල්ලන්නන්ගෙන් අය කළ බද්ද තමයි මතර මජිබක බද්ද කියලා කියන්නේ මේ පුතේ හොඳයි ප්‍රධාන බදු වර්ග තුනයි හරි දකපති බද්ද භෝජක පති බද්ද මතර මජිබක බද්ද රයිට් දැන් අපේ ළමයින්ට ඊළඟට පොඩි ගැටලුවක් ඇති දැන් මේ බදු වර්ග මේ බදු කොහොමද අය කරගත්තේ බදු ප්‍රතිශතේ කොච්චර ප්‍රමාණයක්ද කොහොමද අය කරගෙන තියෙන්නේ මුදලින්ද භාණ්ඩවලින්ද මුදලින් වේවා භාණ්ඩවලින් වේවා බදු අය කරගත්ත ප්‍රතිශතය කොහොමද කියලා අවබෝධයක් ඔබට නැතුව ඇතිනේ ඔබ දන්නේ නැතුව ඇතිනේ නේද එතකොට මට කියන්න අපේ ගෑනු ළමයි රජ කාලේ ජනතාවගෙන් බදු අය කරගෙන තියෙන්නේ මුදල් වලින් විතරමද එහෙම නැත්නම් භාණ්ඩ වලින් විතරමද එහෙම නැත්නම් සමහර ඒවා මුදලි සමහර බදු භාණ්ඩ වලින් එහෙමද කොහොමද මුදලි භාණ්ඩ වලින් යන දෙකෙන්ම හා ගැල්ලමේ කියනවා ඓතිහාසික යුගයේ රජ කාලේ බදු අය කරගෙන තියෙන්නේ සමහර බදු මුදලින් අය කරගෙන තියෙනවා සමහර ඒවා භාණ්ඩ වලින් අය කරගෙන තියෙනවා අය කියලා ඔන්න කියනවා ත්‍රිවිධ ළමයි උත්තරේ මොකද්ද කොල්ලෝ කියන්නේ ඈ භාණ්ඩ වලින් විතරයි මුදලින් විතරයි ඒ දෙකෙන්ම එහෙමද ඔව් මෙහෙමයි පුතේ ඓතිහාසික යුගයේ කියන්නේ රජ කාලේ ජනතාවගෙන මේ බදු වර්ග අය කරගෙන තියෙනවා මුදලින් සහ භාණ්ඩ වලින් කියන දෙකෝට්ටාසෙම දෙවිදියටම හරි නේද දෙවිදියටම බදු අය කරගෙන තියෙනවා සමහර බදු වර්ග මුදලින් අය කරගන්නවා සමහර ඒවා භාණ්ඩ වලින් අය කරගෙන තියෙනවා එතකොට මුදලින් වටිනාකමට වටිනාකම තක්සේරු කරලා වටිනාකමට බදු අය කරගන්නකොට බදු ප්‍රමාණය උනේ කොච්චරද දන්නවද වටිනාකමට මුදලින් බදු අය කරගන්නකොට බදු ප්‍රතිශතේ බදු රේට් එක උනේ 6න් 1යි නිෂ්පාදනයේ වටිනාකමෙන් 6න් 1ක් බදු වශයෙන් අය කරගෙන තියෙනවා නිෂ්පාදනයේ වටිනාකමෙන් 6න් 1ක් බදු වශයෙන් අය කරගෙන තියෙනවා අපි හිතමුකෝ දීවරේ වැලක දලක් ගහලා මාළු වැල්ලුවා කියලා එයා කහුවෙනවා මාළු තොගයක්
ඒ මාළු තුගේ ගණනය කරනවා කිලෝ එකකට මෙන්න මෙච්චර නැත්නම් මාළු කූරියෙකුට මාළු කූරියෙකුට මෙච්චරයි කියලා අපි හදනවානේ ගාන. එයා එයා හොය එයාට අහු වෙලා තියෙනවා රුපියල් 1000ක මාළු. ඒ 1000ෙන් බදු කොච්චර අරන් තියෙනවද? වටිනාකමට අරන් තියෙනවා කීයක්ද? 6ෙන් 1ක්. නිෂ්පාදනයේ වටිනාකමෙන් 6ෙන් 1ක් බදු වශයෙන් අය කරගන්න අතීත පාලකයා කටයුතු කළා තියෙනවා. හයෙන් එකක් කියන්නේ 100ට වලින් වැටෙවොත් කියද? හයෙන් එකක් කියන්නේ 100ට වලින් හයෙන් එකක් කියන්නේ කීයද? ආ? ආරම? 10.5. ආ හා 17ක් කියන්නකෝ. නේද? එතකොට එතර ප්‍රසතිය බදු වෙවලා තියෙනවා හරිද නිෂ්පාදනයේ වටිනාකමෙන් 6ෙන් 1ක් බදු වශයෙන් අරගෙන තියෙනවා දැන් සමහර වෙලාවට වටිනාකමට බදු අය කරන්නේ නැතුව බාණ්ඩ වලින් බදු අය කරගත් අවස්ථා තියෙනවා බාණ්ඩ වලින් හරිද බාණ්ඩ වලින් බදු අය කරගන්න අවස්ථාවේ බදු අය කරගත්ත විදිය තමයි කියන්නේ අපි කීමට ගෙඩි 10කට එක් ගෙඩියක් ලෙස බදු අය කරගත්තා කියලා. කොහොමද? ගෙඩි 10කට එක් ගෙඩියක් ලෙස. දැන් අපි හිතමුකෝ මම රජතුමාට අයත් ඉඩමක විවගාවක් කරා කියලා. ඒ විවගාවෙන් මට පැහැෙනවා අස්වැන්න වශයෙන් ලැබෙනවා විමලු 10ක්. විමලු 10ක් පැහුණ කියලා හිතන්නකෝ. එතකොට විමලු 10ක් පැහැෙනවා මම බදු ගෙවන්න බාණ්ඩ ක්‍රමයට. මේ මෙතෙන්දි බදු අය කරගෙන බාණ්ඩ ප්‍රමේයර කියලා අපි හිතමුකෝ. එහෙම වුණත් ගෙවන ප්‍රමාණය කීයද? මලු 10ට 1 මල්ලක් විදිහටනේ. මලු 10ට 1 මල්ලා. ගෙඩි 10කට 1 ගෙඩියා. එතකොට මලු 10ක් පැහුනේ 1 වී මල්ලක්ම රජතුමාට බදු වශයෙන් ගෙවන්න ඕන. මම රජතුමාට අයත් ඉදමක පොල්ව ගාවක් කරා කියලා හිතමුකෝ. පොල්ව ගාව. පොල්ව ගාවෙන් මම පොල් මුරේ කැඩුව පොල් ගෙඩි 100ක්. 100ක් කැඩුවනා ගෙඩි වලින් බදු ගෙවනා නම් බාණ්ඩ වලින් බදු ගෙවනා නම් ගෙඩි 10ට 1 ගෙඩියයිනේ නේද ගෙඩි 10ට 1 ගෙඩියයිනේ නේද එතකොට මම කොච්චර ගෙවන්න ඕනද පොල් ගෙඩි 10ක් ගෙවන්න එපා නේ පොල් ගෙඩි 10ක් මම ගෙවන්න එපා 100ට 10යි 10ට 1යි කියන්නේ 100ට 10යිනේ එතකොට ගෙඩි 10ක් රජතුමාට ගෙවන්න ඕන රයිට් ඔන්න ඔවෙනි බදු ප්‍රතිශතයක් තමයි ඒකල් ජනතාවගේ රජතුමා අය කරගෙන තියෙන්නේ නිෂ්පාදනයේ වටිනාකමෙන් නම් 6ෙන් 1යි බාණ්ඩ වලින් බදු අය කර ගැනීමකදී අය කරගත්ත විදිය තමයි ගෙඩි 10කට 1 ගෙඩියක් විදියට බදු අය කරගත්තා කියන එක. රයිට් ලියන්න මේ විදියට ඡේදයක්. අතීතයේ බදු වශයෙන් අතීතයේ බදු වශයෙන් අතීතයේ බදු වශයෙන් අතීතයේ බදු වශයෙන් රජයට ගෙවිය යුත්තේ අතීතේ බදු වශයෙන් රජයට ගෙවිය යුත්තේ අතීතේ බදු වශයෙන් රජයට ගෙවිය යුත්තේ අතීතේ බදු වශයෙන් රජයට ගෙවිය යුත්තේ රජයට ගෙවිය යුත්තේ අතීතේ බදු වශයෙන් රජයට ගෙවිය යුත්තේ නිෂ්පාදනයේ වටිනාකමෙන් නිෂ්පාදනයේ වටිනාකමෙන් 6ෙන් 1කි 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 නමුත් එතනම ලියන්න නිෂ්පාදන වටිනාකමෙන් 6ෙන් 1කි නමුත් සමහර අවස්ථාවලදී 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 බාණ්ඩ වලින්ද
බාණ්ඩ වලින්ද බදු අය කරගෙන තිබුණි. නමුත් සමහර අවස්ථාවලදී බාණ්ඩ වලින්ද බදු අය කරගෙන තිබුණි. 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 එහිදී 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 ගෙඩි 10කට එක් ගෙඩියක් වශයෙන් ගෙඩි 10කට කියන්නේ බාණ්ඩ 10කට කියන එක ගෙඩි 10කට එක් ගෙඩියක් වශයෙන් බදු අය කරගත්හ. එහිදී ගෙඩි 10කට එක් ගෙඩියක් වශයෙන් බදු අය කරගත්හ. එහිදී ගෙඩි 10කට එක් ගෙඩියක් වශයෙන් බදු අය කරගත්හ. එහිදී ගෙඩි 10කට එක් ගෙඩියක් වශයෙන් බදු අය කරගත්හ. හයි. නිෂ්පාදනයේ වටිනාකමෙන් නම් 6න් 1යි. බාණ්ඩ වලින් බදු අය කර ගැනීමකදී නම් ගෙඩි 10කට එක් ගෙඩියක් ලෙස බදු අය කරගත් අතීත පාලකයෝ කටයුතු කළා තියෙනවා. නේද? රයිට්. දැන් ওই ප්‍රධාන බදු වර්ග තුනට අමතරව මතකද මම මීට කලින් උගන්වලා තියෙනා මේ හේන් වගා කරුවන්ගෙන් අතීත පාලකයෝ අය කරගත්ත බදු වර්ග දෙකක් පිළිබඳ තොරතුරු. මතකද? හේන් ගොවියන්ගෙන් අය කරගත්ත බදු වර්ග දෙක මොකද්ද? කැටි අඩ බද්දයි කෙටුකන බද්ද. ඔව්. කැටි අඩ සහ කෙටුකන බනේ. කැටි අඩ කෙටුකන බ කියන බදු වර්ග දෙක අය කරගෙන තියනවා නේද පුතා? හේන් වගා කරුවන්ගෙන් අපි කලින් පාඩමක ඉගෙන ගත්ත ඔබට මතක ඇති මේ කැටි අඩ කෙටුකන බ කියන බදු වර්ග දෙක නිශ්ශංක මල් රජතුමා තමන්ගේ රාජ්‍ය පාලන කාලයේදී අහෝසි කරන්න කටයුතු කරා කියලා නිශ්ශංක මල්ල තමන්ගේ රාජ්‍ය පාලන කාලයේදී ඔය කැටි අඩ කෙටුකන බ කියන බදු වර්ග දෙක ජනතාවගේ ණය කරගෙන නැහැ. හැබැයි අනිත් පාලකයෝ තමන්ගේ රාජ්‍ය පාලන කාලවල මේ කැටි අඩ කෙටුකන බ කියන බදු වර්ග දෙක අය කරගෙන තියෙනවා නේද? right. එතකොට දකපති බෝජකපති මතරමජබ කියන බදු වර්ග වලට අමතරව කැටි අඩ කෙටුකන බ කියන බදු වර්ග ක්‍රියාත්මක වෙලා තියෙනවා නේද? right. එතකොට රූපතාව අපි තා චුට්ටා ඉස්සරහට කතා කරගෙන යන බදු වර්ග පිළිබඳව ඔබ දන්නවද මේ දැන් මේ පිට රටින් ගේන බාණ්ඩ වලට අපි කියන්නේ ආනයිනික බාණ්ඩ කියලානේ. විදේශ රටවලින් අපේ ලංකාවට රැගෙන එන බාණ්ඩ වලට අපි කියන්නේ ආනයිනික බාණ්ඩ කියලානේ. අපේ රටින් පිට රට යවන බාණ්ඩ වලට කියන්නේ අපි අපනයිනික බාණ්ඩ කියලානේ නේද? පිට රටින් ගේන ඒවට කියනවා ආනයිනික බාණ්ඩ. මෝටර රථ ආනයිනික බාණ්ඩ. ඛනිජ තෙල් පරිප්පු නේද? ඔයගේ ඔක්කොම දේවල් ආනයිනික බාණ්ඩනේ. එතකොට දැන් අනාදිමත් කාලයක සිට අපේ රට ලෝකෙ වෙනත් රටවල් එක්ක වෙළඳාම් කරලා තියෙනවානේ. විදේශික වෙළෙන්ද ඕනතරම් අපේ ලංකාවට ඇවිත් ගිහිල්ලා තියෙනවානේ. එතකොට විදේශික වෙළෙන්ද ලංකාවේ මිනිස්සුන්ට විකුණන්න ඒගොල්ලොන්ගේ රටේ නිෂ්පාදිත බාණ්ඩ මෙහාට ගේනවානේ. අපි ඒවට කියන්නේ ආනයිනික බාණ්ඩ කියලානේ. ඔබ දන්නවද දැන් අද නම් ලංකාවට විදේශික බාණ්ඩ ගේන තැන් දෙකයි තියෙන්නේ. එකක් වරායෙන් ගේනවා, අනෙක ගුවන්තොටුපළින් ලංකාවට එනවා. ඒත් මේ ගුවන්තොටුපළේදී හෝ වරායේදී මේ ආනයිනික විදේශික බාණ්ඩ වලින් රජයේ බද්දක් අය කරනවානේ නේද? රජයේ බද්දක් අය කරනවානේ. තව රජ කාලේ ගුවන්තොටුපළ තිබුණේ නැහැ. වරායන් වලට විතරයි විදේශික බාණ්ඩ එන්නේ. අතීත රජවරු මේ ආනයිනික විදේශික බාණ්ඩ වලින් වරායන් තුලදී අද වගේම එදත් පාලකයෝ බදු අය කරගෙන තියෙනවා මේ ආනයිනික විදේශික බාණ්ඩ වලින්. එහෙනම් අද වගේම රජ කාලෙත් ආනයිනික විදේශික බාණ්ඩ වලින් බදු අය කරගෙන තියෙනවා. මේ ආනයිනික විදේශික බාණ්ඩ වලින් අය කරගන්න බදු වලට කියන්නේ කොහොමද? ඒ බදු අපි හඳුන්වන්නේ මොන බදු කියලාද කියන බලත්. රේගු බදු. මොන බදුද? රේගු බදුනේ. ආනයිනික විදේශික බාණ්ඩ වලින් අය කරගන්න ඒ බදු වලට අපි කියනවා රේගු බදු. එහෙනම්
අතීත රජ කාලෙත් ආනයිනික විදේශික භාණ්ඩ වලින් ධන රජවරු රේගුබදු අය කරගෙන තියෙනවා. අදත් රේගුබදු අය කරා කරනවා. එදත් පාලකයෝ ආනයිනික විදේශික භාණ්ඩ වලින් රේගුබදු අය කරගෙන තියෙනවා. දැන් මෙහෙම අතීත රජවරු ආනයිනික විදේශික භාණ්ඩ වලින් රේගුබදු අය කරගත්ත කියන එක ඔප්පු වෙන කදිම සෙල්ලිපියක් තියෙනවා. අපේ රටේ ලියබුණ පරණ සෙල්ලිපියකින් සනාථ වෙනවා ආනයිනික විදේශික භාණ්ඩ වලින් රජකාර රජවරු රේගුබදු අය කරා කියලා. මේ සෙල්ලිපි අපිට මුණ ගැහින්නේ වෙන කොහෙන්වත් නෙවෙයි අම්බලන් තොටින්. එහෙම නැත්නම් ගොඩවායේ. ගොඩවාය කියලා කියන්නේ වර්තමාන අම්බලන් තොටනේ. මේ අම්බලන් තොට. එහෙම නැත්නම් ගොඩවායේ පරණි වරායක් තිබිලා තියෙනවානේ. ලෝක ප්‍රසිද්ධ ජනප්‍රිය විදේශික වෙළෙන්ඩෝ ලංකාවට ආවගිය දකුණේ පිහිටි පැරණි ජනප්‍රිය වරාය තමයි ගොඩවාය කියලා කියන්නේ. එතකොට බලාගන් මෙන්න මෙතන වලවෙඟඟ මෙහෙම ගලා බසිනවා. වලවෙඟඟත් එක්ක පාමුල තමයි මේ ගොඩවාය වරාය තියෙන්නේ. එතකොට මෙන්න මේ ගොඩවාය වරායේ පිහිටලා තිබුණා මේ ගොඩවාය වරාය ළඟ ස්ථාපිත කරලා තිබුණා සෙල්ලිපිය. අපි මේ සෙල්ලිපියට කියනවා ගොඩවාය ටැම්ලිපිය කියලා. මොකද කියන්නේ? ගොඩවාය ටැම්ලිපිය. මෙන්න මේ ගොඩවාය ටැම්ලිපියේ සඳහන් කරලා තියෙනවා පැහැදිලිවම ආනයිනික විදේශික භාණ්ඩ වලින් මේ වරායට එන ආනයිනික විදේශික භාණ්ඩ වලින් රේගුබදු අය කරා කියන එක. තේරුණා නේද? එහෙනම් මේ රේගුබදු පිළිබඳ තොරතුරු වාර්තා වෙන සෙල්ලිපියට අපි කියන්නේ මොන සෙල්ලිපිය කියලාද? ගොඩවාය ටැම්ලිපිය. මොකද මේකේ නම? ගොඩවාය ටැම්ලිපිය. මේ ගොඩවාය ටැම්ලිපිය කරවූ පාලකයා කවුද දන්නවද? මේ ගොඩවාය ටැම්ලිපිය කරවූ පාලකයාට අපි කියන්නේ පළවන ගජබාහු කියලා. කවුද? පළවන ගජබාහු රජු. ආ මතකද දකුණු ඉන්දියාවේ චේර රාජ්‍යයේ පත්තින දේවාලයක් විවෘත කරන්න ගිය රජතුමා මතකද? පළවන ගජබාහු, මහා ගජබාහු. ආන්න ඒ පළවන ගජබාහුතුමාට අයත් සෙල්ලිපියක් තමයි මේ ගොඩවාය ටැම්ලිපිය කියලා කියන්නේ. පුතේ මේ ගොඩවාය ටැම්ලිපිය තමයි ආනයිනික විදේශික භාණ්ඩ වලින් රේගුබදු අය කරා කියලා තොරතුරු වාර්තාවේ. ඒක ලස්සන මෙහෙමත් කියනවා. ආදා ඒ සෙල්ලිපි මෙහෙමත් තියෙනවා. ඔබ දන්නවද? ඒ ආනයිනික විදේශික භාණ්ඩ වලින් අය කරගත්ත රේගුබදු ටික රජතුමා අරගෙන නැහැ. රජතුමා රජවාසලේ භාණ්ඩාගාරේ බදු ටික අරගෙන ගිහිල්ලා නැහැ. රජතුමා මොකද්ද කරලා තියෙන්නේ? මොකද්ද කරලා තියෙන්නේ? ඔය ගොඩවාය වරාය ළඟ තිබිලා තියෙනවා පැරණි පන්සලක්. හරිද? ආන්නේ පන්සලේ භික්ෂූන් වහන්සේලාගේ සිව්පසය සපයා ගැනීම වෙනුවෙන් ඒ බදු ටික පන්සලට පරිත්‍යාග කරලා තියෙනවා. ආනයිනික විදේශික භාණ්ඩ වලින් අය කරගත්ත රේගුබදු ටික වාය අසල පිහිටි පන්සලේ භික්ෂූන්ගේ සිව්පසය සපයා ගැනීම වෙනුවෙන් ලබා දෙන්න තරම් රජතුමා නිහතමානී වෙලා තියෙනවා. පින් අතේ වැඩක් කරලා තියෙනවා. තේරුණා නේද? අද නම් අපේ රටේ පාලකයෝ මේවා සියල්ල පොදි ගහ ගන්නවා. මේවා සියල්ල වංචා කරනවා. යටිමඩි ගහ ගන්නවා. බදු සහන දීලා කූට උපක්‍රම යොදලා නේද? අද අපේ රටේ මිනිස්සු කෝටි ප්‍රකෝටි ගණන් මහජන දීපල රජයේ සල්ලි අවභාවිතා කරන යුගයක් තියෙන. තේරුණා නේද? එහෙම යුගයක් වර්තමානයේ තිබුණාට අතීත රජවරු බලන්නකෝ රේගුබදු වලින් ආපු බදු ආදායම්. ඒ ළඟම තියෙන පන්සලේ භික්ෂූන්ලගේ සිව්පසය සපයා ගැනීම වෙනුවෙන් පරිත්‍යාග කරන තරම් නිහතමානී වෙච්ච ශ්‍රේෂ්ඨ පාලකයෙකු පිරිසක් තමයි අතීත ලංකාව පාලනය කළ තියෙන්නේ. දැන් වගේ නෙවෙයි පුතේ, මතක තියාගන්න. තේරුණා නේද? රයිට්. රේගුබදු ආනයිනික විදේශික භාණ්ඩ වලින් අය කරගත් බදු වලට අපි කියනවා රේගුබදු කියලා. ලියන් ඊළඟ තරුව. ලියන් අතීතයේ විදේශ රටවලින්. ඉක්මන ලියන් අතීතයේ ඊළඟ තරුව. අතීතයේ විදේශ රටවලින්. අතීතයේ විදේශ රටවලින් මෙරටට භාණ්ඩ ආනයනයේදී අතීතයේ විදේශ රටවලින් මෙරටට භාණ්ඩ ආනයනයේදී අතීතයේ
විදේශ රටවලින් මෙරටට බාණ්ඩ ආනයනයේදී මෙරටට බාණ්ඩ ආනයනයේදී බාණ්ඩ ආනයනයේදී වරායන් ආශ්‍රිතව වරායන් ආශ්‍රිතව වරායන් ආශ්‍රිතව වරායන් ආශ්‍රිතව රේගුබඩු අයකල බව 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 පළවන ගජබාහු රජුට අයත් පළවන ගජබාහු රජුට අයත් පළවන ගජබාහු රජුට අයත් පළවන ගජබාහු රජුට අයත් ගොඩවාය තැම්ලිපියේ ගොඩවාය තැම්ලිපියේ විස්තර කර තිබුණි ගොඩවාය තැම්ලිපියේ පළවන ගජබාහු රජුට අයත් ගොඩවාය තැම්ලිපියේ විස්තර කර තිබුණි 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 ලියන් එහි නැත්නම් මෙහි මෙහිදී එතනම ලියන් මෙහිදී අයකරගත් රේගුබඩු මෙහිදී අයකරගත් රේගුබඩු මෙහිදී එතනම ලියන්න ඕන මෙහිදී අයකරගත් රේගුබඩු මෙහිදී අයකරගත් රේගුබඩු මෙහිදී අයකරගත් රේගුබඩු ගොඩවාය වරායසල පිහිටි ගොඩවාය වරායසල පිහිටි පන්සලේ ගොඩවාය වරායසල පිහිටි පන්සලේ ගොඩවාය වරායසල පිහිටි පන්සලේ බිස්සු ගොඩවාය වරායසල පිහිටි පන්සලේ භික්ෂූන්ගේ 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 සිව්පසය භික්ෂූන්ගේ සිව්පසය සපයා ගැනීම වෙනුවෙන් පරිත්‍යාග කර තිබුණි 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 රයිට් හොඳයි ඔන්න එහෙනම් අපිට මේ පාඩමේ ඉස්සෙල්ලම මුණ ගැහෙන සෙල්ලිපිය තමයි පළවන ගජබහ රජතුමාට අයත් ගොඩවාය තැම්ලිපිය. හරි නේද? දැන් පළවන ගජබහ රජතුමාට අයත් ගොඩවාය තැම්ලිපියේ සඳහන් වෙන්නේ ආනයනික විදේශික භාණ්ඩ වලින් රේගුබඩු අය කරා කියන එක නේද? ආනයනික විදේශික භාණ්ඩ වලින් රේගුබඩු අය කරා කියලා තොරතුරු වාර්තා වෙන්නේ පළවන ගජබාහුගේ ගොඩවාය තැම්ලිපියේ. තේරුණා නේද? හරි. මොනවද මේ බදු වර්ග පිළිබඳ කතා කරලා ඉවරයි ඔතනින්. හොඳයි. බදු නීතිය ගැන පැරණි බදු වර්ග පිළිබඳ මොන ඔතනින් දැන් කතා කරලා අපි අවසන් කරමු. දැන් අපිට එහා තව ටිකක් කියන්න ඉස්සරහට අපරාධ නීති, සිවිල් නීති ගැන අපි කතා කරන්න එපා. නේද? ඒක දරපටව. දැන් රජ කාලේ නඩු විභාග කරන්න අධිකරණ පද්ධතියක් තිබිලා තියෙනවානේ. නේද? යුක්තිය පසඳලන්න අධිකරණ පද්ධතියක් තිබිලා තියෙනවානේ. දැන් අද ලංකාවේ අධිකරණ පද්ධතියක් තියෙනවානේ. එතකොට ඔබ විශ්වාස කරනවද රජ කාලේ රටටම තිබුණ එක අධිකරණයද? රජ කාලේ රටටම තිබුණ එක අධිකරණයද? එහෙම නැත්නම් ලංකාව පුරා විහිදිච්ච අධිකරණ පද්ධතියක් අද වගේම තිබිලා තියෙනවද? එළම ලංකාව පුරා විහිදුණු අධිකරණ පද්ධතියක් තිබ්බා. හා. අනේ දරුවෙක් කියනවා සර් අද වගේම රජ කාලේ ලංකාව පුරා විහිදුණු අධිකරණ පද්ධතියක් තිබුණලු.
දැන් බලන්න හසිත ඔයා ඉන්න ඇඹිලි පිටියේ කොච්චර අධිකරණ තියනවද කියලා නේද දැන් ඇඹිලි පිටියේ තියෙනවා මහා අධිකරණයක් දිසා අධිකරණයක් තියෙනවා මහේස්ත්‍රාත් අධිකරණයක් තියෙනවා ප්‍රධාන අධිකරණ තුනක් ඇඹිලි පිටියේ තියෙනවා ඇඹිලි පිටියේ මහා අධිකරණයේ තියෙනවා මහේස්ත්‍රාත් අධිකරණයේ තියෙනවා සිවිල් අධිකරණයේ තියෙනවා තේරුණා නේද දිසා අධිකරණයේ තියෙනවා දිසා එතකොට අධිකරණ තුනක් ඇඹිලි පිටියේ තියෙනවා රත්නපුරෙත් තියෙනවා ආයි පැල්මඩුල්ලෙත් මහේස්ත්‍රාත් අධිකරණයක් තියෙනවා පැල්මඩුල්ලේ හරිද රත්නපුරේ තියෙනවා ආයි හම්බන්තොට තියෙනවා හම්බන්තොට උසාවිය නේද ඔහොම ගත්තම ලංකා පුරා විහිදිච්ච අධිකරණ පද්ධතියක් අද ලංකාවේ තියෙනවානේ අද නේද අපිට නඩුවක් දාන කොළඹම යන්න ඕනේ නැහැනේ ඇඹිලි පිටියට ගිහලා නඩුවක් ෆයිල් කරන්න පුළුවන් හරි නේද රජ කාලෙත් මිනිස්සුන්ට රජවාසල ගාවටම යන්න ඕනේ නැහැ දැන් අනුරාධපුර යුගයේ මිනිස්සු අනුරාධපුර නගරයටම යන්නද නඩුවක් ෆයිල් කරන්නේ නැහැ තමන්ගේ ප්‍රදේශයේ අධිකරණයක් තිබිලා තියෙනවා මහා විනිශ්චය ශාලාවක් තිබිලා තියෙනවා එහෙනම් ඓතිහාසික යුගයේ ලංකාව පුරා විහිදුණු අධිකරණ පද්ධතියක් මේ රටේ තිබුණයි කියලා ඔප්පු වෙන කදිම සෙල්ලිපියක් අපිට මුණ ගැහෙනවා සිතුල්පව්වෙන් සිතුල්පව්ව පන්සලෙන් සිතුල්පව්ව ප්‍රදේශයෙන් අපිට මුණ ගැහෙනවා ඓතිහාසික යුගයේ ලංකාව පුරා විහිදුණු අධිකරණ පද්ධතියක් තිබුණයි කියලා. හරිද? මේ සෙල්ලිපිය සිතුල්පව්වේ ගත්තම සෙල්ලිපි ගොඩක් තියෙනවා. සෙල්ලිපි විශාල ප්‍රමාණයක් සිතුල්පව්වෙන් හමු වෙනවා. දුටුගැමුණුතුමාගේ සෙල්ලිපි, වසඹරයතුමාගේ සෙල්ලිපි, එවැගේ එක එක රජවරු කොටපු සෙල්ලිපි ගණනාවක් වල සිතුල්පව්වෙන් ආව වෙනවා. හැබැයි ලංකාව පුරා විහිදුණු අධිකරණ පද්ධතියක් ලංකාවේ තිබුණයි කියලා ඔප්පු වෙන සිතුල්පව්වෙන් හමු වෙන මේ සෙල්ලිපිය කොටලා තියෙන්නේ පුතේ පළවන ගජබාහුමයි ගොඩවාය තම් ලිපිය කරවපු පළවන ගජබාහුමයි මේ සිතුල්පව්වේ සෙල්ලිපියක් නිර්මාණය කරලා තියෙන්නේ තේරුණා නේද සමහ පළවන ගජබාහුගේ මෙන්න මේ සිතුල්පව්ව ශිලා ලේඛනයේ සඳහන් වෙනවා සිතුල්පව්ව ප්‍රදේශයේ තුල නඩු විභාග කරා යුක්තිය පසඳලන්න අධිකරණයක් තිබුණයි කියලා මහා විනිශ්චය ශාලාව තිබුණයි කියලා. ඒකෙම කියනවා ඒ මහා විනිශ්චය ශාලාවේදී යම් යම් අපරාධකරුවන්ගෙන් යම් යම් වැරදි සඳහා අය කරගත් දඩමුදල් තියෙනවානේ. ඒ අය කරගත් දඩමුදල් ටික ඒ ටික මහා භාණ්ඩාගාරයට යවල නැහැ. රජවාසලට ගිහින් දීලා නැහැ. අයතුමා නියෝග කළ තියෙනවා ඒ මහා මිනිස්ස ශාලාවේදී යම් යම් අපරාධ සඳහා අපරාධකරුවන්ගේ ණය කරගත් දඩමුදල් ටික සිතුල්පව්ව රජමහා විහාරයේ වෙසෙන භික්ෂූන්ගේ සිව්පසයේ සපයා ගැනීම වෙනුවෙන් බාර දෙන්න ඕන කියලා බලන්නකෝ අයතුමා කොච්චර නිහතමානී පරිත්‍යාගශීලී මිනිසෙක්ද කියලා එතකොට අර උසාවියෙන් ගහන අධිකරණයෙන් අය කරගත් දඩමුදල් ටික ගිහිල්ලා දෙන්න ඕන කොහාටද? ඒ අධිකරණේ ප්‍රධානියා ගිහිල්ලා දෙන්න ඕන මේ ටික සිතුල්පව පන්සලේ වාසය කරන භික්ෂූන්ගේ සිව්පසයේ සපයා ගැනීම වෙනුවෙන් ඒ දඩමුදල් ටික පන්සලට නායක හාමුදුරන් අතර ගිහින් දෙන්න ඕන. තේරුණා නේද? අන්න එහෙම කදිම තොරතුරක් තමයි මේ පළවන ගජබහරයතුමාට අයත් සිතුල්පව්වේ පිහිටි ශිලා ලේඛනයෙන් වාර්තා වෙන්නේ. ලංකා පුරා විහිදුණු අධිකරණ පද්ධතියක් තිබුණයි කියන එක මේකින් සනාථ වෙනවා ලියන්නේ ඊළඟ තරුව. එයන් අතීතයේ නීති උල්ලංඝනය කළ අයට ඊළඟ තරුව අතීතයේ නීති උල්ලංඝනය කළ අයට අතීතයේ නීති උල්ලංඝනය කළ අයට අතීතයේ නීති උල්ලංඝනය කළ අයට දඬුවම් දීම සඳහා අතීතේ නීති උල්ලංඝනය කළ අයට දඬුවම් ලබා දීම සඳහා අතීතේ නීති උල්ලංඝනය කළ අයට දඬුවම් ලබා දීම සඳහා අතීතේ නීති උල්ලංඝනය කළ අයට දඬුවම් ලබා දීම සඳහා දඬුවම් ලබා දීම සඳහා දඬුවම් ලබා දීම සඳහා
ලංකාව පුරා විහිදුණු ලංකාව පුරා විහිදුණු ලංකාව පුරා විහිදුණු අධිකරණ පද්ධතිය ස්ථාපිතව පැවති බව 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 ස්ථාපිතව පැවති බව කලවන ගජබාහු රජුට අයත් ලංකා පුරා විහිදුණු අධිකරණ පද්ධතියක් ස්ථාපිතව පැවති බව පළවන ගජබාහු රජුට අයත් පළවන ගජබාහු රජුට අයත් පළවන ගජබාහු රජුට අයත් සිතුල්පව්වේ පිහිටි සෙල්ලිපියෙන් සනාථ වේ පළවන ගජබාහු රජුට අයත් සිතුල්පව්වේ පිහිටි සෙල්ලිපියෙන් සිතුල් පව්වේ පිහිටි සෙල්ලිපියෙන් සනාථ වේ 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 එහි මෙසේ දක්වා තිබුණි එහි මෙසේ දක්වා තිබුණි එහි මෙසේ දක්වා තිබුණි එහි මෙසේ දක්වා තිබුණි වෙන පාට පැනකින් දිගටම ලියන්න එහි මෙසේ දක්වා තිබුණි ලියන්න එහි මෙසේ දක්වා තිබුණි ලියන පුතේ එහි මෙසේ දක්වා තිබුණි ලියන්න වෙනත් පාට පැනකින් ලියන්න මහා විනිශ්චයශාලාවෙන් අයකරගත් දඩ මුදල් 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 සිතුල්පව්ව පන්සලේ භික්ෂූන්ලාගේ සිතුල්පව්ව පන්සලේ මහා විනිශ්චයශාලාවෙන් අයකරගත් දඩමුදල් මහා විනිශ්චයශාලාවෙන් අයකරගත් දඩමුදල් සිතුල්පව්ව පන්සලේ භික්ෂූන්ලාගේ සූපසය සපයා ගැනීම වෙනුවෙන් භික්ෂූන් වහන්සේලාට භික්ෂූන්ලාගේ සූපසය සපයා ගැනීම වෙනුවෙන් භික්ෂූන්ලාගේ සූපසය සපයා ගැනීම වෙනුවෙන් ලබා දිය යුතු බවයි භික්ෂූන්ලාගේ සූපසය සපයා ගැනීම වෙනුවෙන් ලබා දිය යුතු බවයි භික්ෂූන්ලාගේ සූපසය සපයා ගැනීම වෙනුවෙන් ලබා දිය යුතු බවයි right සෙල්ලිපි දෙකක් ඉගෙන ගත්තා ඒ සෙල්ලිපි දෙකම පුතා පළවන ගජබාහුගේ ගොඩවාය කම් ලිපියක් පළවන ගජබාහුගේ අධිකරණයක් ගැන සඳහන් වෙන අධිකරණ පද්ධතිය පිළිබඳ සඳහන් වෙන සිතුල්පව්වේ පිහිටි ශිලා ලේඛනයක් පළවන ගජබාහුගේද නැද්ද පළවන ගජබාහුගේ කියන එක මතක තියාගන්න right දරුපටා අපි තව කාරණා කීපයක් ඉගෙන ගන්න වෙනවා මේක දිග මාතෘකාවක් මේ ඉතිහාස සම්ප්‍රදායකන් ටිකක් දීර්ඝ විස්තරාත්මකව කියලා දෙන්න තියෙන අනුමාතෘකාවක් මේක කඩිමුඩියේ කතා කරගෙන ගියාට වැඩක් නැහැ හිමීට හිමීට මේ මාතෘකාව ලියා ගන්න ඕනේ තේරෙන භාෂාවෙන්
මේක තීරණ ඉගෙන ගන්න ඕනේ ඒ නිසා වෙලාවක් යයි මේ අනුමාත්‍රක අපිට ඉවර කර ගන්න බැරි වෙන්නත් පුළුවන් පොඩි කොටස ඉතුරු වෙයි ඒක සෙනසුරාදාට ඒ පොඩි කොටස විනාඩි 20කින් 30කින් ඉවර කරලා මුදල් සහ විනිමය කියන කොටස පොඩි වෙලාවයි යන්නේ මේ අනුමාත්‍රක අපිට සෙනසුරාදා ඉවර කර ගන්න වෙන්න පුළුවන් එතකොට අනුමාත්‍රක 6යි අනුමාත්‍රක 6ට අපිට යනවා දවස් 6ක් මේ ටියුට් එක ඉවර කරන් දවස් 6ක් යනවා හරිද මේ ටියුට් එක වැඩි ඉවර වෙන දවස් 6ක් යනවා අනුමාත්‍රක 6යි පස්සේ ක්‍රියාකාරකම් දෙකක් තියෙන පොතේ ඒ ටික ඔක්කොම ක්ලෝස් කරන්න අපිට පැය දෙකේ පන්ති 6කින් තමයි අපි මේ පාඩම ගොඩනගලා තියෙන්නේ හරිද දින 6ක් අපිට ගත වෙයි පැය දෙකේ පන්ති 6ක් කරන්න මේක ඉවර කරගන්න හරි එතකොට දරුපටාව දැන් අපි නීති හා සම්ප්‍රදාය ගැන ටික ටික කතා කරන් යනවානේ දැන් අපි සිවිල් නීතිකට පොඩ්ඩක් යන්කො සිවිල් නීති දැන් මේ සමාජයක වෙසෙන මිනිස්සුන්ගේ යහපැවැත්මට ජන සමාජයක වෙසෙන මිනිස් සමාජයට මේ පරිසරීතාව වැදගත්නේ පරිසරීතාව වැදගත් දැන් බලන්නකෝ මම දැක්ක නිවුස් වලට කියනවා අර ලොකු උස ඔක්සිජන් ටැංකියක් රෝගියෙකුට ප්‍රමාණවත් වෙන්නේ දවසක් වගේ කාලයක් කියලා නේද කියන්නේ ලොකු ලොකු උස ඔක්සිජන් ටැංකියකට දෙන ඔක්සිජන් ටික ප්‍රමාණවත් වෙන්නේ රෝගියෙකුට ඔක්සිජන් ගන්න රෝගියෙකුට දවසක් වගේලු මම මට හොන නිවුස් වලට කියනවා එතකොට ඒ ඔක්සිජන් ටැංකියක් කීයක් විතර වෙනවද එයා 3-4000ක් විතර වෙනවා ඇතිනේ ඒ බෝතලයක් ඔක්සිජන් එතන බලන්න අපි ජීවිත කාලය ඇතුලේ කොච්චර උෂ්ම ගන්න ඔක්සිජන් ගන්නවද? එතකොට මේ අපි ගන්න ඔක්සිජන් ටිකේ වටිනාකම කොච්චරද? අවුරුදු අපි හිතමුකෝ 70ක් ජීවත් වෙච්ච මිනිහෙක් කෝටි ගාණක් වටින ඔක්සිජන් වායුව නේද මේ ආග්‍රහණය කරලා තියෙන්නේ. අපි උෂ්ම ගත්ත මේ ඔක්සිජන් ටිකේ වටිනාකම මං හිතන කෝටි 40ක් 50ක් විතර වෙනවා ඇති. නේ? කෝටි ගාණක ඔක්සිජන් අපි උෂ්ම ගන්න. එතකොට මේ ටික නිකන්නේ අපිට දෙන්නේ මේ පරිසරේ මේ ගස්වැල් මේ කෝටි ගාණක් වටින මේ ඔක්සිජන් ටික අපිට නිකන් දෙන්නේ. මේක සල්ලි වලට ගන්න පුළුවන් වුණා නම් කීයෙන් කී දෙනාද පුතා ජීවත් වෙන මේ ලෝකේ? ඈ? නේද? එතකොට මට මේ කතාවෙන් තේරුණා බුදුම්මේ ගහක ඉත්තක් කපන එකත් කොච්චර අපරාධයක්ද කියන එක. නේද? ගහක් විනාශ කරනවා කියන එකේ පළවිපාකේ බැරෑරුම්කම කොච්චරද කියලා මට හිතුණේ අකෝ මෙච්චර මේ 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 වගේ සිලින්ඩරයක් මෙච්චර ගාණක් වෙනවා එක රෝගියෙකුට මෙච්චර යනවා දවසකට කියනකොට නිකම් මේ පරිසරයේ දෙන ඔක්සිජන් ටිකේ වටිනාකම කොච්චරද බලන්නකෝ එහෙනම් මේ ගස්වැල් අපි දිවිහිමියෙන් සුරකින්න එපැයි මට පණ වගේ ආදරය කරන්න එපැයි ගස්වැල් වවන්න එපැයි මේවා කපලා හරියන්නේ නැහැ මේ පරිසරය ආරක්ෂා කරන්න ඕනේ මේ පරිසරය නිසා තමයි අපි ජීවත් වෙන්නේ මේ පරිසරයේ ඉන්නේ බුදුන් මේ කන්න බොන ටික ඔක්කොම දෙනේ පරිසරය නේද මේ අපි කන 90%ක් කෑම ශාකමය ආහාරනේ නේද මස් කෑවත් මස් කන සතාගේ සතත් පරිසර සත්ත්වෙක් පරිසරේනේ නේද එතකොට බලන්න මේ පරිසරය නිසා අපි ජීවත් වෙන්නේ මිනිස්සගේ පැවැත්මට පරිසරය කියන එක ප්‍රබලම සාධකය නේද එතකොට මේ පරිසරය සුරකින්න එක අපි ඔබගේ යුතුකමක් අපි ඔබගේ යුතුකම ගහකට වැන්දට පාඩු නැහැ අම්මට තාත්තට වඳිනවා වගේ බුදුම්මේ ගහකට දන ගහලා වැන්දට පාඩු නැහැ ඇයි හේතුව කෝටි ගාණක් වටින ඔක්සිජන් ටික නිකන් දෙන්නේ මේ ගස්වැල් ටිකනේ ඉතින් වැන්දට පාඩු නැ නිකන් මේ බුදුම්මේ කෝටි ගාණක් නිකන් කවුරුවත් දෙනවද බලට ඈලම දැන් මට කවුරු හරි ඇවිල්ලා 1,10,000ක් නිකන් දෙන මිනිහෙක් ඉන්නවද අජිස්ස වෙන මේ 1,10,000 තියාගන්න මොකක්ද වැඩක් කරගන්න කියලා කවුරුත් දෙයිද මට නැහනේ එතකොට කෝටි ගාණක් වටින ඔක්සිජන් ටික නිකන් දෙන ගහකට ගහවතේ පෙරලි පෙරලි වැන්දක් මං හිතනවා මේ මදි නේද බුදුහාමුදුරු බලන්නකෝ මේ බුදු වෙන්න පිට දීපු ජයශ්‍රී මහා බෝධියට සතියක් S2 ඇහිපිය ගහන්න නැතුව ඇහිපියනවලා බලා හිටියන්නේ සක්ෂ ඈ අනුමස ලෝචන පූජා බලන්නකෝ කෘතගුණ දක්වනවා කියන්නේ අන්න එහෙම මිනිස්සෙක් වෙන්න ඕන අප පරිසර හිතකාමී පරිසරයට ආදරය කරන පරිසරයේ සුරකින්න හොඳ පරිසර හිතකාමීෙක් වෙන්න ඔබල අධිදන් කරගන්න ඕනේ උත්සාහ කරන්න ඕනේ තේරුණා නේද හරි එතකොට දරුපටාව දැන් අතීත රජ කාලේ අතීත රජවරු මේ පරිසරය ආරක්ෂා කරගන්න
විශේෂ අවධානයක් යොමු කරලා තියෙනවා. බොහෝ පාලකයෝ ඒ කාලේ මේ රටේ පරිසරයට ලොකුවට ඇලුම් කරලා තියෙනවා. පරිසර සුන්දරත්වයට පරිසර අසිරිය විඳින්න අතීත පාලකයෝ හරි ආසයි. එනනම් මේ පරිසරයේ සුරකින්න අතීත පාලකයෝ නීති රීති පනවලා තියෙනවා. තේරුණා නේද? දැන් මේ පරිසරයට අදාළ නීති රීති ගැන වෙනම අනුමාත්‍රකාව කතා කරනවා. දැන් මේ පාඩමේ අවසාන අනුමාත්‍රකාව තියෙන්නේ පරිසර සංරක්ෂණය. එතෙන්ට අමතර මෙතන නීතිය හා සම්ප්‍රදාය කියන මාතෘකාවේදී එක පරිසර නීතියක් ගැන කතා කරනවා පුතේ මෙතෙන්දී. එහෙනම් හොඳට මතක තියාගන්න ඓතිහාසික යුගයේ මේ රට පාලනය කරපු රජවරු මේ රටේ පරිසරය ආරක්ෂා කරන්න දිවිහිමියේ කටයුතු කළා තියෙනවා. පරිසර සංරක්ෂණය වෙනුවෙන් නීති රීති පනවන්නත් අතීත පාලකයෝ කටයුතු කළා තියෙනවා. ඔබ දන්නවද පරිසර නීති රීති පිළිබඳ තොරතුරු වාර්තා වෙන කදිම සෙල්ලිපියක් අපිට මුණ ගැහෙනවා. ඒ සෙල්ලිපියේ නම තමයි කොණ්ඩා වට්ටවාන් පැම්ලිපිය. මොකද සෙල්ලිපියේ නම කොණ්ඩා වට්ටවාන් පැම්ලිපිය. කො කියන්න බලන්න සලින්දු නම කියන්න. කොණ්ඩා වට්ටවාන් පැම්ලිපිය. කො හසිත කියන්න නම කොණ්ඩා වට්ටවාන් පැම්ලිපිය. ඔව් මේ කොණ්ඩා වට්ටවාන් පැම්ලිපියේ තියෙන්නේ පරිසරය ආරක්ෂා කර ගැනීමට අදාළව පනවපු පරිසර නීති. එනම් මේ පරිසර නීති ඇතුළත් පැරණි සෙල්ලිපියකට අදිම උදාහරණය තමයි පුතා කොණ්ඩා වට්ටවාන් පැම්ලිපිය කියලා කියන්නේ. කාගේද මේ කොණ්ඩා වට්ටවාන් පැම්ලිපිය? පුළුවන් නම් කියන්න. කොණ්ඩා වට්ටවාන් පැම්ලිපිය කාගේද? පස්වන කාශ්‍යප රජුගේ. ඔව්. කොණ්ඩා වට්ටවාන් පැම්ලිපිය කෙල්ලේ පස්වන කාශ්‍යප රජතුමාගේ නේද? පස්වන කාශ්‍යප රජතුමාගේ තමයි මේ කොණ්ඩා වට්ටවාන් පැම්ලිපිය නේද? හරි. කොණ්ඩා වට්ටවාන් පැම්ලිපිය ඉදිකරලා තියෙන්නේ පස්වන කාශ්‍යප රජතුමාන ඔළුවේ තියාගන්න. පස්වන කාශ්‍යප රජතුමා මේ කොණ්ඩා වට්ටවාන් පැම්ලිපියේ තියෙනවා පරිසර නීති දෙකක් ඉගෙන ගන්න. දෙකෙන් එකක් මෙතෙන්දි ඉගෙන ගන්නවා පරිසර සංරක්ෂණ මාතෘකාවයි, තව එකක් ඉගෙන ගන්නවා. මෙතෙන්දි අපි ඉගෙන ගන්න පරිසර නීතිය තමයි කොණ්ඩා වට්ටවාන් පැම්ලිපියේ තියෙන ඒ තමයි නිසි කලට සීසෑම නොකරන්නන්ගෙන් කලන් පහක දඩයක් අය කරගත්ත කියන එක. නිසි කලට සීසෑම නොකරන්නන්ගෙන් කලන් පහක දඩයක් අය කරගත්ත කියන පරිසර නීතිය තමයි කොණ්ඩා වට්ටවාන් පැම්ලිපියේ පස්වන කාශ්‍යප රජතුමා විසින් පනවල තියෙන එක පරිසර නීතිය. දැන් මොකද්ද මේ අර්ථය? නිසි කලට සීසෑම නොකරපු අයගෙන් මේ දඩේ අය කරගෙන ඉන්නේ කලම් පහක දඩයක් අය කරන් තියෙන. කලම් පහක බද්දක් අය කරන් තියෙන. එතකොට දරුපටා නිසි කාලය කියන්නේ මොකක්ද? නිසි කාලය කියලා කියන්නේ පළවෙනි වැස්ස දෙවෙනි වැස්ස වැටෙනකොට භෝග වර්ගින්දන් වී වපුරන්න බිම් සකස් කරගෙන තියෙන්න ඕන. එහෙම නැතුව කම්මැලි කමට ඉඳලා එක දිගට මහවැයි වහිනකොට දැන් අපි දන්නවා වැස්ස පටන් ගන්නකොට එක වැස්සක් ඔන්න වහිනවා. වැහලා දවස් දෙක තුනකින් තව එකක් වහිනවා. හරි. ඒකෙන් පස්සේ ආයි දවස් දෙක තුනක් ගියාම තව එකක් වහිනවා. එහෙම එහෙම වැඩේ හිමින් පටන් අරගෙන ඊට පස්සේ නොන් ස්ටොප් එක දිගට වහිනවා. හරිද? යලකන්නේ මහකන්නේ වහින විදිය එක. ඒක අර පළවෙනි වැස්ස දෙවෙනි වැස්ස වැටෙනකොට අපි තේරුම් ගන්න ඕන වහින කාලේ උදා වෙලා දැන් තියෙන්නේ ටක්ටක් ගාලා බිම් පෙරලගෙන සීසාලේ ටික ඔක්කොම රෙඩි කර ගන්න ඕන වපුර ගන්න ඕන කියලා. එහෙම නැතුව පහු වෙලා මහවැහි වහින්න පටන් ගන්නකොට බිම් පෙරලුවොත් මොකෝ වෙන්නේ? අද බිම් පෙරලනවා. අද හවස වහිනවා. බිම පෙරලුවාට පස්සේ වහින වැස්සෙන් මොකෝ වෙන්නේ? අර පස් ටික ඔක්කොම හොදගෙනනේ හසිත මහවැස්සට. ඒව හොදගෙන ගිහිල්ලා එකතු වෙන්නේ ඇල මාර්ගවලට. ඇල මාර්ග දිගේව ඔක්කොම යන වැව් වලට. වැව් ටික ගොඩ වෙනවා. ඇල මාර්ග ටික ගොඩ වෙලා නේද? අනිත් එක පසේ තියෙන හොඳම පෝර ටික හොදගෙන යනවා. ඒතර පස වගාබිම නිසරු වෙනවා. වගාබිම නිසරු. වැව් ඇල මාර්ග ටික ඔක්කොම රොන් මඩ වලින් ගොඩ වෙනවා. පරිසර හානි ගොඩයි. පරිසර හානි ගොඩයි. ඒ නිසා නිසි කලට සීසාපියා. පළවෙනි වැස්ස දෙවෙනි වැස්ස වැඩනකොට සීසාල ඔක්කොම රෙඩි කරගනියව්. මහවැයි වහිනකන් ඉන්න එපා සීසා. හැබැයි මිසිකලට සීසෑම නොකර මහවැයි වහිනකොට සීසාන හැම එකාගෙම කලන් පහක දඩයක් අය කරගන්නවා කියලා රජතුමා නීතියක් පැනෙව්වා. අර ඉක්මනින් සීසාන එක
මිනිස්සුන්ට පුරුදු කරා තේරුණා නේද පරිසරය ආරක්ෂා කරගන්න එහෙනම් පස්වන කාශ්‍යප රජතුමාගේ කොණ්ඩා වට්ටවාන් පැම්ලිපිය සඳහන් වෙනවා පරිසර නීති එහෙම සඳහන් එක පරිසර නීතියක් තමයි නිසි කලට සීසෑම නොකරන්නන්ගෙන් කලන් පහක බද්දා අය කරගත් බව කලන් පහක දඩයක් අය කරගත් බව අයි අපි ලියමු ඊළඟ තරුව ලියන් ඊළඟ එක පරිසරය ආරක්ෂා කර ගැනීම සඳහා පරිසරය ආරක්ෂා කර ගැනීම සඳහා පරිසරය ආරක්ෂා කර ගැනීම සඳහා අතීතයේ නීති පනවා තිබුණේ ඒකට ගියර ගමන් නැහැනේ එහා පැත්තට ගියාට කමකුත් නැහැ ඔව් කමකුත් නැහැ හැබැයි ගොඩාක් ඉඩ මදි වෙන්න ඉඩදී එහෙම දැන් මෙහා පැත්තට යන එක ඇත්තට හොඳ නැහැ යාට කමක් නැහැ ඉඩ ඉතුරු තුට්ටක් ඉඩ ඉතුරු වෙනවා හා කමන්න කමන්න ලිය පහන ලියන කමන්න ලිය පරිසරය ආරක්ෂා කර ගැනීම සඳහා අතීතයේ තරුවක් නේද ඔව් තරුවක් තරුවක් පරිසරය ආරක්ෂා කර ගැනීම සඳහා අතීතයේ නීති පනවා තිබුණේ පරිසරය ආරක්ෂා කර ගැනීම සඳහා අතීතයේ නීති පනවා තිබුණේ නීති පනවා තිබුණේ පරිසරය ආරක්ෂා කර ගැනීම සඳහාද අතීතයේ නීති පනවා තිබුණි එතනම ලියන්න පස්වන කාශ්‍යප රජුගේ පස්වන කාශ්‍යප රජුගේ පස්වන කාශ්‍යප රජුගේ පස්වන කාශ්‍යප රජුගේ කොණ්ඩා වට්ටවාන් පස්වන කාශ්‍යප රජුගේ කොණ්ඩා වට්ටවාන් ටැම්ලිපියේ පස්වන කාශ්‍යප රජුගේ කොණ්ඩා වට්ටවාන් ටැම්ලිපියේ කොණ්ඩා වට්ටවාන් ටැම්ලිපියේ කොණ්ඩා වට්ටවාන් ටැම්ලිපියේ නිසි කලට කොණ්ඩා වට්ටවාන් ටැම්ලිපියේ නිසි කලට සීසෑම නොකරන්නන්ගෙන් නිසි කලට සීසෑම කමන කමන ඕන විදිහට කොණ්ඩා වට්ටවාන් ටැම්ලිපියේ නිසි කලට සීසෑම නොකරන්නන්ගෙන් නිසි කලට සීසෑම නොකරන්නන්ගෙන් නිසි කලට සීසෑම නොකරන්නන්ගෙන් කලන් පහක දඩයක් අය කරගත් බව කලන් පහක දඩයක් අය කරගත් බව සඳහන් වීමෙන් කලන් පහක දඩයක් අය කරගත් බව සඳහන් වීමෙන් කලන් පහක දඩයක් අය කරගත් බව සඳහන් වීමෙන් සඳහන් වීමෙන් ඒ බව සනාත වේ ඒ බව සනාත වේ ඒ බව සනාත වේ ඒ බව සනාත වේ right නිසි කලට සීසෑම නොකරන්නන්ගෙන් කලම් පහක දඩයක් අය කරගත්ත කියලා සඳහන් වෙන්නේ පස්වන කාශ්‍යප රජතුමාගේ කොණ්ඩා වට්ටවාන් ටැම්ලිපියේනේ කාගේද පස්වන කාශ්‍යප රජතුමාගේ කොණ්ඩා වට්ටවාන් ටැම්ලිපිය මේක පරිසර නීතියක් මොකද්ද පරිසර නීතිය නිසි කලට සීසෑම නොකරන්නන්ගෙන් කලම් පහක දඩයක් අය කරගත්ත කියන එක හරි නේද අපි තව එකක් කතා කළා තාලම නතර කරමුනේ එකක් තව එක නීතියක් කතා කළා අදට සමගෙන යමු හරි නේද තව කරන්න දෙපාද එකක් කළා නවත්තන්නද ඇතිනේ ආස ඇතිනේ ඇතිනේ ඒ කියන්නේ එකක් කරලා නවත්තන්නද නැත්නම් දැන් නවත්තන්නද දැන් නවත්තන්න නවත්තමු उदयट पांति दुलाहट पांति तुनट पांति आयट पांति बुद्धुअमेन महत्वे मगुल මම වාදි දැමෙ සෙනසුරාදෙ මේ ක්ලයිඩ් ගිල කට්ටෙච් එක නැත්නම් අමතරව දාන්න හරිද හොඳයි ගැල් ළමයි
පිරිවිලමයි දැන් මම මේවට වෙලාවක් අරන් මම මේ පැහැදිලි කරන්න මේව ඉගෙන ගන්න මේ නම් මිකම්ම පොතේ ලියාගත්තට වඩා නැහැ නේ පුතා සරපට ගාලා දැනුමක් නැතුව නේද මම ටිකක් විස්තරාත්මකව පැහැදිලි කර කර යන්නේ ඉගෙන ගන්න කියපුතේ හරියට ඉගෙන ගන්නවා නැත්නම් වැඩක් නැහැ මේව ඉගෙන ගන්න බොරුවට නිකන් විභාගෙට විතර ඉගෙන වැඩක් නැහැ නේ මේවා දැන් ඔයාලා මට කියන්න අද හිටිය ගම වට්ටක් කමිල නගිනවා පුතේ රුපියල් කීයදද 200 පයින්ෝ කිලෝ එක වට්ටක්ක හිටියම නගිනවා මිල රුපියල් 200 දතර කිලෝ එක හැබැයි සමහර කාලෙට මොකෝ වෙන වට්ටක්ක gediyama රුපියල් 10යි 20යි 30යි කිලෝ දෙක තුනේ ඒවා ඈ සමහර කාලෙට අමමිරිස් යන රුපියල් 18 කිලෝ එක ග්‍රෑම් 100ක් 100යි කිලෝ එක 1000 හරිද හැබැයි සමහර කාලෙට අමමිරිස් කිලෝ එකම රුපියල් 100යි 150 හරිද ලෑල්ලට බහිනවා නගිනකොට පුතා නගිනවා අහස උසට ආයිතින් බහිනකොට බහිනවා ලෑල්ලට හරි ඈ ඇයි මෙහෙම වෙන්නේ ඇයි මෙහෙම වෙන්නේ මිල අඩු වෙන්නේ ඇයි ලෑල්ලට මිල අඩු වෙන්නේ ඇයි මාකට් එකට වැඩිපුර නිෂ්පාදන එනකොටනේ රට ඇතුළු නිෂ්පාදනයේ වැඩි වෙනකොට මිල බහිනවනේ පුතේ නේද නිෂ්පාදනයේ හිඟ වෙනකොට මොකෝ වෙන්නේ නගිනව අහස උසට දැන් රජයේ මේකට මැදිහත් වෙනවද දැන් රජයේ මැදිහත් වෙනවද මේකට නියාමනයක් තියනවද ඈ දැන් රජයේ කියනවාද වට්ටක්ක වගා කරන උන අක්කර 5000 විතරයි ලංකාවේ මිල ස්ථාවර කරගන්න මිල පහත ගොවියට අසාධාරණයක් නොවෙන්න පරිභෝගිකටත් අසාධාරණයක් නොවෙන්න රජයේ කියනවාද වට්ටක්ක පරිභෝජනයේ මේ රටේ අවුරුද්දකට මෙච්චරයි මෙට්‍රික් ටන් ඒ නිසා අක්කර 5000ක් වගම ඇති මෙන්න මේ රෙජිස්ටර් වෙන ගොවියෝ මේ අක්කර 5000 මේ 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 රෙජිස්ටර් වෙන ගොවියෝ තමයි වට්ටක්ක වගා කරන්න ඕන වෙන කටට වට්ටක්ක වගා කරන්න බෑ අමුමිරිස් වගා කරන්න ලංකාවේ අක්කර 10000යි රෙජිස්ටර් වෙන්න අක්කර 10000 වගා කරන කට්ටිය ඒ ඒගොල්ලෝ විතර මේ මේ මොනවද අමුමිරිස් වගා කරන්න ඕන කියලා මේ නිෂ්පාදනය මේ බැලන්ස් කරා නේද රටේ ඇතුලේ ආහාර නිෂ්පාදනය තුලිත කරන්න අද රජේ මැදිහත් වෙනවද අද රජේ මැදිහත් වෙනවද ආ ආ ළමයි අද එහෙම දෙයක් වෙනවද කියලා මම බලාගෙන අහන්නේ නෑ නෑ නැහනේ බං එහෙම නැහනො දැන් ඔයාලගේ තාත්තට ඕන නම් පුළුවන් නේ ඔයාලගිරම කැමැති එකක් වගා කරන්න නේද මේ කන්නේ වට්ටක්ක වගා කරලා ඊළඟ කන්නේ බණ්ඩක්ක දාන්න පුළුවන් වට්ටක්කයි බණ්ඩක්කයි බැරි නම් මන්නොක්කක් දාත හැකි නේද වට්ටක්ක දානවා අම්මා කියන හින්දා නේද ඈ තාත්තා කැමැත්තෙන් බණ්ඩක්ක දානවා අක්කා කියන මන්නොක්ක දාන්න කියලා ඊළඟ කන්නේ ඕන එකක් වගා කරත හැකි ඉතින් කවුරුත් වට්ටක්ක මින්දෝත් ඒ කාලේ ලෑලට වට්ටක්ක බයිනවා නේද ඈ නියාමනයක් නැහැනේ නියාමනයක් නැහැ ඒකෙන් තමයි ගොවියෝ අසරණ වෙලා තියෙන්නේ හැමදාම ගොඩක් ගොවියෝ දුප්පත්නේ කරුමෙට තමයි ඔය මිලක් අහුවෙලක පාර්ථ ගොඩ යන්නේ ඒක මුළු ජීවිත කාලෙම දෙපාරක් වෙන්න පුළුවන් තුන් පාරක් වෙන්න පුළුවන් අනිත් හැම කාලෙම කුණු කොළේටනේ බඩු විකුණ ඉතින් ගොවියෝ හැමදාම දුප්පත් හැමදාම ඒ මිනිහට ජීවත් වෙන්න හරියනම් ආදායමක් නැහැ අපේ රටේ ගොවියෝ දුප්පත් ලෝක වෙනත් රටවල ගොවියෝ පොසත් අපේ රටේ අම හිඟන්නේ මේක මේ මේක මේකට හේතුව තමයි කෘෂිකර්ම දෙපාර්තමේන්තුවක් තියෙනවා ගොවි ජන සේවා මණ්ඩලයක් තියෙනවා ආයතන ටොන් ගානක් ඉන්නවට රාජ්‍ය සේවකයෝ ටොන් ගානක් හැබැයි වැඩක් නැහැ කිසිම නියාමනයක් නැහැ මෙලෝල රෙද්දක් කරන්නේ නැහැ ලංකාවේ ඇති වැඩක් නැහැ කිසිම කළමනාකරණයක් කිසිම මැනේජ්මන්ට් එකක් නැති රටක් මේක තේරුණා නේද ඔහේ ඉන්න පුටුපත් කරා වැඩක් නැහැ උපාධි තියෙන ටොන් ගානක් උපාධි තිබුණාට ඉතින් මෙතන කියන විදියක් නැහැ ඉතින් ඔන්ලයින් ඉඳන් වැඩක් නැහැ ඉතින් ඇත්ත කතා එහෙම නියාමනයක් නැති හැමදාම ගොවිය දුප්පත් නේද පොර හොඳයි කියනෝ කාලෙකට පොර හොඳ නැහැ කියනෝ කාලෙකට ගහපන් කියනෝ කාබනික පොර දහන ගහන කාබනික පොර නැහැ ගොවියන්ට ඉතින් ගොවියාසා ගොවියා අනතුරේ තේරුණා නේද ඉතින් කාබනික පොර හොඳයි කියමුකෝ හරි යූරියා නරකයි කියමුකෝ
එහෙනම් ඉතින් බං කාබනික පොර මේ රටේ හදලා ස්ටොක් කරලා ඒක ක්‍රමානුකූලව පැග ඔබට හුරු කරා මෙලෝඩියන් එක ෂොට් එකකින් වැහුවා පොර නෑ ගන්න කාබනික පොර කහගෙන්නන්න බෑ කාබියව් කහ නිෂ්පාදනය කරගන්න දැන් කීයේ කහ ග්‍රෑම් 50 350යි අනේපයිනේ නේද කිලෝ එක කීයද 6000යි 7000යි කහ දැන් ඉතින් ළමයා වැඩක් නෑ කතා කරලා මේ හැබැයි සැකරමුද ආ කහ බිස්නස් එක කරු කහ කහ බිස්නස් එක කරන්න බලන්න ගොඩොයි හර නේද ආ වංකව අක්කර ගෙදර කහ ඉඳ ගත්තා නා කහ මැෂින් එකක් අරගෙන කහ කුඩු කරලා පැකට් කරලා බිස්නස් එකක් පටන් ගත්තා නම් හොඳ සල්ලියක් හොයන්න පුළුවන් ඇත්තටම ගොඩ යන්න පුළුවන් ඈ නිකන් බොරුවට දෙමාපියන්ට කියන්න ඉන්න එපා කියලා කහ වැඩේ පටන් ගන්න කියන තේරුණා නේද හරි හොඳයි ළමයෝ රජ කාලේ මෙහෙම නැහැ රජ කාලේ තිබිලා තියෙන කුෂිකාර්මයේ කඩේතු සඳහා නියාමනය වගා කලේතු භෝග මොනවද නොකලේතු භෝග මොනවද රටේ අතිරික්තයක් තියෙන භෝග මොනවද හිඟ භෝග මොනවද ඒ හිඟ භෝග වැඩි කරන්න මොකක්ද කරන්න ඕන එහෙම කුෂිකර්මාන්තයේද කිසියම් නියාමනයක් තිබිලා තියෙනවා අතීත රජ කාලේ එහෙම කුෂිකර්මාන්තයේ මේ ගොවියන්ට ඕන ඕන ලෙවල් එකේ කරන්න දීලා නැහැ රජබොරු ඒවට උපදෙස් දීලා තියෙනවා ඒව නියාමනය කළා තියෙනවා ඒවට කිසියම් සැලැස්මක් අතීත ලංකාවේ තිබිලා තියෙනවා එහෙම සැලැස්මකට අනුව තමයි රජ කාලේ ගොවිතැන් කළා තියෙන්නේ ඒක මනාව ඔප්පු වෙන සෙල්ලිපිය කියන්න තමයි මෙච්චර දකට ආවේ පුතේ ඒ සෙල්ලිපියට අපි කියනවා වෙස්ස ගිරිය ශිලා ලේඛනය කියලා මොකද්ද කියන්නේ වෙස්ස ගිරිය ශිලා ලේඛනය කියලා වෙස්ස ගිරිය ශිලා ලේඛනය කරවන පාලකයා කවුද කියලා කාට හරි කියන්න පුළුවන්ද වෙස්ස ගිරිය ශිලා ලේඛනය කරවපු පාලකයා පුළුවන් නම් කිය කවුද හතරවන මිහිඳු රජු ඔව් හතරවන මිහිඳු සිව්වන මහින්ද අර මානවම්ම රජපෙළපතේ කීර්තිමත් පාලකේ සිව්වන මහින්ද හතරවන මිහිඳු සිව්වන මහින්ද හේම හතරවන මිහිඳු රජතුමාගේ තමයි වෙස්සගිරිය ශිලා ලේඛනය මෙන්න මේ වෙස්සගිරිය ශිලා ලේඛනේ සඳහන් වෙනවා වගා කළ යුතු භෝග මොනවද නොකළ යුතු භෝග මොනවද කියලා ජනතාවට කුෂිකර්මාන්තයේ පිළිබඳ නියාමනය කරපු විධිමත් කුෂිකාර්ම ප්‍රතිපත්තිය අතීත ලංකාවේ තිබුණා කියලා ඔප්පු වෙන සෙල්ලිපිය අහගා හා සෙල්ලිපියේ නම වෙස්සගිරිය ශිලා ලේඛනේ වෙස්සගිරිය ශිලා ලේඛනේ කරවු පාලකයා සිව්වන මහින්ද මේ සෙල්ලිපියේ තියෙන තොරතුරු මොකක්ද දන්නවද වෙස්සගිරිය ශිලා ලේඛනේ තියෙන තොරතුරු මොකක්ද දන්නවද ඒ තමයි අහගා මයික් එක කොන් වෙලා කාගේද මයික් එක කොන් වෙලා තියෙන්නේ රයිට් වෙස්සගිරිය ශිලා ලේඛනේ තියෙන පුතේ මෙහෙම තොරතුරක් ඒ තමයි මහ වැව් වලින් ගොවිතැන් කරන කුඹුරු වල හී නැටි වීමිස මුං යට වැපිරිය නොහැකි බව මොකක්ද මහ වැව් වලින් ගොවිතැන් කරන කුඹුරු වල හී නැටි වීමිස මුං යට වැපිරිය නොහැකි බවට පනවපු නීතියක් තියෙනවා වෙස්සගිරිය ශිලා ලේඛනේ සිව්වන මහින්දගේ මේකෙන් පේන්නේ මොකක්ද මට කියන්න මේකෙන් හිඟ භෝගය මොකක්ද මේ දෙකේ හිඟ භෝගය මුං අටද හීනටි වීද හීනටි වී ඔව් මුං අට හිඟනා මුං අට වගා කරවන්න එපා ඉබා මුං අට හිඟනා මුං අට වගා කරවන්න එපා නීතිය දාන්න නැති එකනේ බං නීතිය දාලා වැඩි කරන්න ඕන හිඟේක වැඩි කරන්න ඕන වැඩි එක මොකක් කරන්න ඕනද ඈ වැඩි එක අඩු කරලා අඩු එක වැඩි කරන්න එපා බැලන්ස් කරන්න. එහෙනම් මෙතන මුංගට ඒ වෙනකොට මුංගට ලංකා අතිරිත්‍යයක් ඇති. හැම එකම ලීසිට මුංගට ගහන වැත්තේ කුඹුරු වල. තේරුණා නේද? ඕවා කරන් මුංගට ඇති. බැලූ බැලුවට මුංගට ඇති. හතර දිබ්බාගේ මුංගට. වැඩිනේ. හැබැයි හීනටි වී වල හිඟයක් ඇති. අම රජා නීතියක් පැනෙව්වා මේ බල ඕන ඉඩමක මුංගට ගහගනිව්. හැබැයි වැව්වලින් දලයාරන් ගොවිතැන් කරන කුඹුරු වල නම් මට පේන්නේ මුංගට ගහලා හුවෙන්නේපා
ගහපියව මොනවද මොනවද ගහන්න කිව්ව මොන වීද කියන්න කියන්න මොන වීද හී නැටිවි මොන වීද හී නැටිවි එහෙනම් මහවැව් වලින් ගොවිතැන් කරන කුඹුරු වල හී නැටි වී මිස මුං ඇට වැපිරිය නොහැකි බවට නීතියක් පනවනවා සිවවන මහින්ද වෙස්සගිරිය ශිලාලේඛනේ ඔය වෙස්සගිරිය ශිලාලේඛනේම තමයි තියෙන්නේ අර සොරව්වේ තියෙන ජලපාලන උපකරණයට අපි කියන්නේ දියකැට පහන කියලානේ අර පැරණි සොරව්වල තියෙන ජලපාලන උපකරණ දියකැට පහනනේ හැබැයි අපි දියකැට පහන කියලා කිව්වට වෙස්සගිරිය ශිලාලේඛනේ දියකැට පහන හඳුන්වන්න දී පදේ මොකද්ද මොකද්ද මොහොල්නග මොහොල්නගානේ වෙස්සගිරිය ශිලාලේඛනේ දියකැට පහනට කියපු නම තමයි හංසිකා ආදිත්‍යා මොකද්ද දියකැට sorry මොහොල්නගා මොහොල්නගා කියලානේ කියලා තියෙන්නේ ඒ ඒ තොරතුරු තියෙන්නේත් මේ වෙස්සගිරිය ශිලාලේඛනේමයි එහෙනම් ඒකෙම තියෙනවා නිසිකල්ට සීසෑම නොකරන්නන් ගෙන් සමාවෙන් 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 මහවැව් වලින් ගොවිතැන් කරන කුඹුරු වල හීනට වීමස මුංගඩ වපරිය නොහැකි කියන නීතිය මේක ලියන් ගෙදරයා අක් අග්ගල් ලියමු ලියන් ලියන් තරුවක් දාලද ඔව් තරුවක් දාලා ඔව් මහවැව් වලින් ගොවිතැන් කරන කුඹුරු වල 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 හීනටි වී මිස මහවැව් වලින් ගොවිතැන් කරන කුඹුරු වල හීනටි වී මිස මහවැව් වලින් ගොවිතැන් කරන කුඹුරු වල හීනටි වී මිස මුං ඇට වැපිරිය නොහැකි බවට මුං ඇට වැපිරිය නොහැකි බවට මුං ඇට වැපිරිය නොහැකි බවට මහවැව් වලින් ගොවිතැන් කරන කුඹුරු වල හීනටි වී මිස මුං ඇට වැපිරිය නොහැකි බවට නීතියා නීතියා සිවවන මහින්ද රජු මුං ඇට වැපිරිය නොහැකි බවට නීතියා සිවවන මහින්ද රජු සිවවන මහින්ද රජු සිවවන මහින්ද රජු සිවවන මහින්ද රජු වෙස්සගිරිය ශිලාලේඛනයේ තුල වෙස්සගිරිය ශිලාලේඛනයේ තුල වාර්තා කර තිබුණේ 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 රයි එහෙනම් සිවවන මහේන්ද්‍ර රජතුමාගේ වෙස්සගිරිය ශිලාලේඛනයේ සඳහන් වෙනවා නිසිකාට සීසෑම නොකරන්නන් ගෙන් සමා වෙනා යෝකමයි කියවෙන්නේ මොකද්ද මහවැව් වලින් ගොවිතැන් කරන කුඹුරු වල හීනටි වීවිස මුංගට වැපිරිය නොහැකි බවට නීතියක් පනවා තිබුණයි කියන එක මේක මේකෙන් ඔප්පු වෙන්නේ කුෂිකර්මාන්තේ මන කලමනාකාරීත්වයකින් ඒ කාලේ සිද්ධ වුණා කියන එක කුෂිකර්මාන්තේට රජේ මැදිහත් වීම තිබුණයි කියන එක නේ මේකෙන් පේන්නේ නේද යම් කලමනාකාරීත්වයක් යටතේ රජ කාලේ මේ රටේ කුෂිකර්මාන්තේ කෙරුණයි කියන එක තමයි මේකෙන් ඔප්පු වෙන්නේ නේද හරි එහෙනම් මහවැව් වලින් ගොවිතැන් කරන කුඹුරු වල හීනටි වීමිස මුංගට වැපිරිය නොහැකි බවට නීතියක් පනවලා තියෙන සිවවන මහින්ද තමන්ගේ වෙස්සගිරිය ශිලාලේඛනයේ මොනසෙල් ලිපියද වෙස්සගිරිය ශිලාලේඛනයේ රයිට් එතකොට ඔබ ඉගෙනගෙන තියෙනව නේද මීට කලින් මේ බදුළු කැම් ලිපිය හෝපිටි ගම ලිපිය ගොඩවායට මේ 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 සොරබරව කැම් ලිපිය මේ බදුළු කැම් ලිපියේ තියෙන්නේ නීති රීති නේද බදුළු කැම් ලිපියේ තියෙන්නේ නීති රීති නේද ළමයි ඈ මා නීතිද ඔබ මීට කලින් ඉගෙනගෙන තියෙනව බදුළු කැම් ලිපියේ තියෙන්නේ පරිසර නීතිද නෑ අපරාධ නීතිද නෑ බදු නීතිද නෑ මොන නීතිද වෙළඳන ඔව් සාධාරණ වෙළඳාමක් උදෙසා පනවපු වෙළඳ නීති රීති ඇතුළත් සෙල්ලිපියක් නේද
ඒ බදුළු ටැම් ලිපිය කියලා කියන් අපි එකට කියන තව නම් දෙකක් තියෙනවා. බදුළු ටැම් ලිපියට කියන අපි සොරබරව ටැම් ලිපිය කියලාත් එහෙම නැත්නම් හෝපිටි ගම ලිපිය කියලාත්. මොකද ඒකට මේ හෝපිටි ගම ලිපිය කියලා කියන්නේ ඔය බදුළු ටැම් ලිපිය පනවන්නේ හෝපිටි ගම වෙළඳ පොලේ සිදුවෙච්ච වෙළඳ අක්‍රමිකතාවලක් පන්නනේ නේද? මහියංගනයේ අසල තිබිලා තියෙන ලංකාවේ ප්‍රසිද්ධ වෙළඳ පොළ හෝපිටි ගම වෙළඳ පොළ. මේ මහියංගනයේ අසල පිහිටි හෝපිටි ගම වෙළඳ පොළේ සිදුවෙච්ච වෙළඳ අක්‍රමිකතාවලක් පන්න සිව්වන උදය හතරවන උදය රජතුමා විසින් පනවපු මේ වෙළඳ නීති රීති ඇතුළත් සෙල්ලිපිය තමයි බදුරු ටැම් ලිපිය. එහෙම නැත්නම් සොරබරව ටැම් ලිපිය. එහෙම නැත්නම් මේ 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 හෝපිටි ගම ලිපිය කියලා අපි කියන්නේ. මේකේ තියෙන වෙළඳ නීති රීති කීපයක් අපි විගණ ගත්තා පාඩම් අංක 4 දෙනේ. බදුරු ටැම් ලිපිය ඇතුළත් වෙළඳ නීති රීති සියල්ලම අපි ඉගෙන ගත්තා පාඩම් අංක 4 දී. ආයෙව ලියන්න ඕනේ නැහැ. හරි නේද? ආයෙ අපි වෙළඳ නීති රීති දෙකේ තියෙනව ලියන්න ඕනේ නැහැ. අපි පාඩම් අංක 4 දී ඒ ටික ලියාගෙන තියෙන. මතකද බදුරු ටැම් ලිපිය ඇතුළත් වෙළඳ නීති රීති ටික වෙළඳ පොළ පසු කර යන කරත්ත වලින් බදු අය නොකළ යුතු බව. බුලත් තලවි කළ යුත්තේ මඩුවක් පිට ඉඳන් බව. පොහෝ දාඩ වෙළඳාම් කිරීම තහනම් බවත් තහනම නොතකා වෙළඳාම් කළ වෙළඳුන්ගෙන් මයිංගන පන්සලේ පහන් දැල්වීමට තෙල් බද්දක් අය කරගත් බවත් මේක සඳහන් වෙලා තියෙනවා. තව නීතියක් තියෙනවා. මොකක්ද? Tamanta කැමැති කැමැති ඒවෙන් බඩු කිරන්න බෑ. රජයේ අනුමත නොකළ තරාධිපති භාවිතය දඬුවම් ලැබිය හැකි වරදක් කියලා මේ සෙල්ලිපිය වාර්තා කරලා තියෙනවා. එහෙනම් වෙළඳ නීති රීතිය තුල අදිම සෙල්ලිපිය තමයි බදුළු ටැම් ලිපිය. සොරබරව ටැම් ලිපිය හෝපිටි ගම ලිපිය. මේක කාගේද? සිව්වන උදේ රජතුමාගේ. කාගේද පුතේ? සිව්වන උදය රජතුමාගේ නේද මේ සෙල්ලිපිය? හරි. මේකත් ලියලා අපි සමගෙන යමු. ඊළඟ තරුව. දැන් ඊළඟ එක සාධාරණ වෙළඳාමක් උදෙසා සාධාරණ වෙළඳාමක් උදෙසා තරුව ලකුණක් දාලා. ඔව් තරුව ලකුණක් දාලා. සාධාරණ වෙළඳාමක් උදෙසා අතීත පාලකයින් සාධාරණ වෙළඳාමක් උදෙසා අතීත පාලකයින් නීති රීති පනවා තිබුණි. සාධාරණ වෙළඳාමක් උදෙසා අතීත පාලකයින් නීති රීති පනවා තිබුණි. සාධාරණ වෙළඳාමක් උදෙසා අතීත පාලකයින් නීති රීති පනවා තිබුණි. සාධාරණ වෙළඳාමක් උදෙසා අතීත පාලකයින් නීති රීති පනවා තිබුණි. නීති රීති පනවා තිබුණි. නීති රීති පනවා තිබුණි. ඒ බව සිව්වන උදේ රජුගේ ඒ බව සිව්වන උදේ රජුගේ බදුළු ටැම් ලිපියේ හෙවත් ඒ බව සිව්වන උදය රජුගේ බදුළු ටැම් ලිපියේ හෙවත් බදුළු ටැම් ලිපියේ හෙවත් සොරබරව ටැම් ලිපියෙන් සනාත වේ. ඒ බව සිව්වන උදය රජුගේ බදුළු ටැම් ලිපියේ හෙවත් සොරබරව ටැම් ලිපියෙන් සනාත වේ. සොරබරව ටැම් ලිපියෙන් සනාත වේ. සොරබරවව ටැම් ලිපියෙන් සනාත වේ. සොරබරවව ටැම් ලිපියෙන් සනාත වේ. රයිට්. එහෙනම් අදට ඔච්චරයි කතා කරන්නේ. සෙනසුරාදට අපිට පුළුවන් මේකේ තචුක් තමයි තියෙන්නේ. චුට්ටි වැඩ කරලා මුදල් සහ විනිමය පිළිබඳ අතීත ලංකාව ඇතුලේ වෙළඳාම කොහොමද සිද්ධ වුනේ? වෙළඳාමට භාවිතා කළ මුදල් වර්ග මොනවද කියලා සවිස්තරව කතා කරගන්න පුළුවන් වෙයි. ඊළඟ මාතෘකාවත් ඉවර කරගන්න පුළුවන් වෙයි. මේ සෙනසුරාදට එහෙනම් යලි සෙනසුරාදා උදේ 8:30ට හමු වෙන බලාපොරොත්තුෙන් අපි ඔයාලගේ ඉදිරි පිටින් ඔයාලා හමුවෙන් අපි සමුගෙන යනවා මේ විදියට. එන ඔබට සුබ දිනයක්, සුබ සතියක්, සුබ අනාගතයක් ප්‍රාර්ථනා කරමින් පරිස්සමට ඉන්න, පරිස්සම් වෙන්න නේද? අපිට hina වෙලා සතුටෙන් කතා කරන්න පුළුවන් කාලයක් නෙවෙයි. ඔබේම ක්ලාස් එකේ සමහර යාළුවෝගේ නිවෙස් නිරෝධායනය කරලා ඇති නේද? ඔබගේ යාළුවන්ට මේ රෝගය වැළඳලා ඇති. ඔබේ යාළුවන්ගේ දෙමාපියෝ මේ රෝගයට ගොදුරු වෙලා ඇති නේද? ඒ නිසා අපිට hina වෙලා සතුටෙන් ක
කතා කරන්න පුළුවන් සමයක නෙවෙයි අපේ මානසිකත්වයේ ටිකක් බිඳ වැටලා මේ ටීවී එකේ දකින දකින දේවල් පෙන්වන දේවල් දිහා බලවමනේ අපි බීතරපත් වෙලා තියෙන රෝහල් වල මේ ලෙඩු මැරෙන විදිය රටේ පාලකින්ට මේ වැහෙන්නේ නැති විදිය නේද මොනවද මේ කරන්න කියන එක සම්බන්ධව මම දන්නේ අපිට හිතා ගන්න බැරි තත්යක් නේ මේ මේකේ හැමෝම කියනවා මේක මේක කොහොම හරි බේර ගන්න කියලා නේද මිනිස්සු පරිස්සම් වෙන්නෙත් නැහැ පාලක විතරක්ම නෙවෙයි මිනිස්සුන්ටත් වගකීමක් තියෙනවා පුතා මේ මේකේ පරිස්සම්ය ඉතින් මිනිස්සුත් මේක සහල් උනාන්තිය මිනිස්සුන්ගේ තරද්ද නේද ඒ නිසා අපි හැමෝටම වගකීමක් තියෙන පාලකයන්ට විතරක් මේක නවත්ත ගන්න බෑ අපිත් වගකීමක් දරලා පරිස්සම් වෙලා මේකෙන් බේරෙන්න අපි කටයුතු කරමු නේ එහෙනම් ඒ ගැන මතක් කරනවා මට ඉතින් ඒ ගැන කියන්න වෙනවා නේද මේ තත්ත්වය භයානකයි පුතේ පරිස්සම් වෙලා ඉන්න එහෙනම් සෙනසුරාදට අපි යලි මොන ගහමුනේ එහෙනම් සමගෙන යන්න හැමෝටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඊට කලින් මොනවද දැනගන්න තියෙන්නේ අක්ගල කියන්න අහන්න දේවල් තියෙනවා නම් අහන්න පුළුවන් ආයිබෝන් සර් ආයිබෝන් හා ආයිබෝන් රයිට් ආයිබෝන් සර් ආයිබෝන් හරි හරි පාඩම තේරුණාද සර් පාඩමේ අපහසුතාවය තැන් තිබුණාද පාඩම ගැටලුවක් නැද්ද අද කරපු එක හොඳයිද අවුලක් නැහැ සුපිරි හොඳයි හරි thank you සර් රෙකෝඩින් එක රිවිෂන් එකේ වීඩියෝ එක දැම්මද සර් ආ රිවිෂන් එකේ වීඩියෝ එක සඳුදා සඳුද වීඩියෝ එක සඳ වීඩියෝ දාලා දැන් තියෙන මම බලන්න සඳ වීඩියෝ බලන්න අද මම මේක දාන්නම් කොහොම හරි ඉක්මනින්ම අද දාන්නම් සවුන්ඩ් එකක් දාලා නැත්නම් දම්මන්නම් හරි හරි තව තව එච්චරයිද එනවා යන්න බයි හරි මසනායි කටේම නම් බරසම දෙන්න ඔක්කොම මතක් කරා හරි බයි සර් अरे भाई बिसनाई।